බුද්දස්ස නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස සියලු දෙනාටම තෙරුවන් සරණයි. අද 2020 වසරේ ඔක්තෝබර් මාසයේ 23 වෙනි සිකුරාදා එංගලන්තයේ තේම්ස් බෞද්ධ විහාරස්ථානයේ සිට සෑම සිකුරාදා දිනකම සවස 2:30ට ආරම්භ වෙන සූත්‍ර පන්තියේ කටයුතු ආරම්භ කෙරෙන්නේ. සියලු දෙනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා. අපි සාකච්ඡා කරමින් ඉන්නේ මහා නිදාන සූත්‍රය. එහිදී අපි මූලික කරුණු කීපයක්ම සාකච්ඡා කළා. ඒ මුල් කරුණු මම හිතන්නේ දැන් කතා කරන්න අවශ්‍ය වෙන එකක් නැහැ. අපි තෘෂ්ණාව කියන තැන අපි අවසාන නැවැත්තුවේ ක්‍රේවිං කියන එක. Craving. From feeling as a requisite condition comes craving. Thus it has been said, and this is the way to understand how from feeling as a requisite condition comes craving. If there were no feeling at all at any way of anything anywhere, that is feeling born of contact at the eye, feeling born of contact at the ear, feeling born of contact at the nose, feeling born of contact at the tongue, feeling born of contact at the body, or feeling born of contact at the intellect. In the utter absence of feeling, from the cessation of feeling, would craving be discerned? No, Lord. Thus is the cause, this is the reason, thus this is the cause, this is the reason, this is an origination, this is the requisite condition for craving, that is feeling. අපි ඒකේ පාලි වගන්තිය කියවලා ඉමු. ස්වාමීන් වහන්සේ මට මුකුත් පේන්නේ නැහැ ස්ක්‍රිප්ට් එක. පේන්නේ නැහැ? දැන් හරි. හරි ගියා. හා. ඔව්. හරි. ඉතිකෝ පනේතං ආනන්ද වේදනං පටිච්ච තණ්හා පටිච්ච පරියේෂණා පරියේෂණං පටිච්ච ලාභෝ ලාභං නෑ කලින් තියෙන්නේ. වේදනා පච්චයා තණ්හාති ඉතිකෝ පනේතං උත්තං තදානන්ද ඉමිනාපේතං පරියායන වේදිතබ්බං යතා වේදනා පච්චයා තණ්හා වේදනාචහි ආනන්ද නා භවිස්ස සබ්බේන සබ්බං සබ්බතා සබ්බ කස්සචි කිම්හිචි සෙය්‍යතිදං චක්කු සම්පස්සජා වේදනා සෝත සම්පස්සජා වේදනා ගාහන සම්පස්සජා වේදනා ජීවහා සම්පස්සජා වේදනා කාය සම්පස්සජා වේදනා මනෝ සම්පස්සජා වේදනා සබ්බසෝ වේදනාය අසති වේදනා නිරෝධා අපිනුකෝ තණ්හා පඤ්ඤායේතාති නෝ හේතම් භන්තේ තස්මා තිහානන්ද ඒසේව හේතු ඒතං නිදානං ඒස සමුදයෝ ඒස පච්චයා තණ්හාය යදිදං වේදනා. මේකයි පාලි වගන්තිය. මෙතෙන්දී අපි කිව්වා from feeling as a requisite condition comes craving.
එතකොට feeling වේදනාව අපි වේදනාව කලින් දැක්කා සුඛ වේදනා දුක්ඛ වේදනා අදුක්ඛම සුඛ වේදනා කියලා තුන් වර්ගයක් වශයෙන් අපි කතා කළා. කවර ආකාරයකින් හෝ වේදනාව from feeling as a requisite condition ප්‍රත්‍ය ධර්මය හැටියට වේදනාව හේතු වෙලා තමයි තෘෂ්ණාව ඇති වෙන්නේ. කියම් දැනීමක් පදනම් කරගෙන විඳීමක් පදනම් කරගෙන තමයි අපට කිසියම් තෘෂ්ණාවක් ඇල්මක් බැඳීමක් ඕනකමක් ඇති වෙන්නේ යම් කැමැත්තක් ඇති වෙන්නේ. Thus it has been said, and this is the way to understand how from feeling as a requisite condition comes craving. එතකොට මේ විදිහටයි feeling එක වේදනාව ඇසුරු කරගෙන තෘෂ්ණාව ඇති වෙන්න පුළුවන් මේ විදිහටයි කියලා කියන්න පුළුවන් වෙන්නේ. If there were no feeling at all, මේ වේදනාව කියන එකක් කොහෙත්ම ඇති වෙන්නේ නැත්නම් in any way in anything anywhere කවර අවස්ථාවකදී හෝ කවර ආකාරයකින් හෝ කවර විදිහකින් හෝ feeling born of contact at the eye. එතකොට මේ feeling එක ඇති වෙන ආකාර කීපයක් සූත්‍රයේ දක්වනවා. as පදනම් කරගෙන feeling born of contact at the eye. එතකොට ඇහැ පදනම් කරගෙන බාහිර වශයෙන් දකින්න ලැබෙන රූප අරමුණු කරගෙන ඒ රූප චක්කු ප්‍රසාදේහි ඒ කියන්නේ චක්කු ප්‍රසාදේ කියන එකේ තේරුම ඇහි රූප ග්‍රහණය කරගන්න සුදුසු ගැළපෙන තියෙන ස්ථානයේහි නියමිත ස්ථානයේහි ඒ රූපේ පතිත වීමට කියනවා අපි චක්කු ප්‍රසාදේ කියලා. ඒ විදිහට රූපය සමග ඇහැ ගැටීම කියන දේ සිද්ධ වුණාම තමයි මේ දැනීම කියන එක සිද්ධ වෙන්නේ. feeling born of contact at the ear. එතකොට බාහිර ශබ්දයක් කනේ කනට ස්පර්ශ වුණාම කනේ ගැටුණාම ඇතිවන දැනීම. feeling born of contact at the nose. නාසයේ ගන්ධය ආග්‍රහණය කරන්න පුළුවන් ස්ථානයේහි ඇතිවන ස්පර්ශය සමග ඇතිවන ගැටීම. feeling born of contact at the tongue. දිවෙහි රස දැනෙන ස්ථානයට කිසියම් ආකාරයක රසයක් ස්පර්ශ වුණාම දැනෙන රසය. feeling born of contact at the body. ශරීරයේ සම අපි සාමාන්‍යයෙන් සලකන්නේ ශරීරයේ කවර හෝ ස්ථානයකට යම් ස්පර්ශයක් දැනුණාම ඒ ස්පර්ශය දැනගන්න පුළුවන්කම කියන එක. or feeling born of contact at the intellect. එතකොට මනසට එහෙම නැත්නම් සිතට විඥාණයට ධර්ම කියන අරමුණු විඥාණයට අරමුණු හැටියට අපි ගන්නේ ධර්ම කියලා. ඒ ධර්ම මනෝද්වාරයේ ගැටීමත් සමග ඇතිවන හඳුනා ගැනීම කියන එක. in the utter absence of feeling, from the cessation of feeling, would craving be discerned? එතකොට බුදුරජාණන් වහන්සේ ආනන්ද හාමුදුරුවන්ගෙන් අහනවා මේ කවර ආකාරයකින් හෝ මේ ඉන්ද්‍රියන් හයම භාවිතා වෙලා කවර හෝ තැනක ස්පර්ශයක් ඇති වෙන්නේ නැත්නම් එබඳු ස්පර්ශයක් කොහෙත්ම නැති තැනක එබඳු දැනීමක් කොහෙත්ම නැති තැනක ක්‍රේවිං කියන එක තෘෂ්ණාව කියන එකක් කතා කරන්න පුළුවන් වෙයිද දැනගන්න හඳුනා ගන්න පුළුවන්කමක් තියෙයිද? එතකොට අපේ ශරීරයේ තුල බාහිර වස්තුන් ඇසුරු කරගෙන යම් යම් ග්‍රහණය කර ගැනීම කරනවා. අපි ඒ බාහිර වස්තුන් රූප සද්ද ගන්ධ රස ස්පර්ශ ධර්ම කියන මේ දේවල් අපේ ශරීරයේ තියෙන අසකනාසය දිව ශරීරය විඥානය කියන මේ ඉන්ද්‍රියන් හා සමග තමයි කිසියම් ස්පර්ශයක් ඇති වෙන්නේ. ඒ කවර හෝ ආකාරයෙන් ස්පර්ශයක් ඇතිවීම පදනම් කරගෙන තමයි තෘෂ්ණාවක් ඇති වෙන්න පුළුවන්. එතකොට එහෙම ස්පර්ශයක් කවර හෝ ආකාරයකින් ඇති උනේ නැත්නම් අපට තෘෂ්ණාවක් ඇති වෙන්න ඉඩකඩක් තියනවද කියලා තමයි බුදුරජාණන් වහන්සේ ආනන්ද හාමුදුරුවන්ගෙන් අහන්නේ. මේ ඉන්ද්‍රියන් 6 ඇසුරු කරගෙන ඒ 6න් කවර හෝ එකකින් බාහිර වස්තුවක්
ස්පර්ශ වීම කියන එක පදනම් කරගෙන යම් දැනීමක් ඇති වුණේ නැත්නම් යම් කෙනෙකුට තෘෂ්ණාවක් ඇති වෙන්න ඉඩ කඩක් තියෙනවද? දැන් මරිච්ච මිනිස්සෙකුගේ මේ ඉන්ද්‍රියන් ඔක්කොම තිබුණට ඒ හරහා ස්පර්ශයක් ඇති වෙන්නේ නැහැනේ. ඒ නිසා ඔහු තුළ කිසියම් ආකාරයක තෘෂ්ණාවක් ඇති වෙන්නේ නැහැ. ඒතර ඒ වගේ මේ දැනීම පදනම් කරගෙන වින්දනයක් ස්පර්ශයේ පදනම් කරගෙන වින්දනයක් ඇති වුණේ නැත්නම් තෘෂ්ණාව කියන එකට ඉඩක් තියනවාද කියලයි ඇහුවේ. නැහැ ස්වාමීනි කියලා ආනන්ද හාමුදුරුවෝ උත්තර දෙනවා. Thus this is the cause, this is the reason, this is an origination, this is a requisite condition for craving, that is feeling. එතකොට එහෙමනම් තෘෂ්ණාව කියන එකක් සිතක ඇති වෙන්න හේතු වෙන්නේ මේ feeling, මේ වේදනා කියන එක. අපි නිතරම කතා කළා, පැහැදිලි කළා මීට කලිනුත්. මෙතන වේදනාව කියන්නේ රිදෙනවා කියන එකම නෙමෙයි, දැනීම කියන එක. අපි සාමාන්‍ය සිංහල භාෂාවෙන් අපි වේදනාව කිව්වහම රිදෙනවා කියන අර්ථයක් අපිට අදහස් වෙනවා. මෙතන වේදනා පාලියෙන් වේදනා කියන වචනේ භාවිතා වෙලා තියෙන්නේ දැනෙනවා කියන එක. ඒක වර්ග තුනකටයි වෙන් වෙන්නේ. සුඛ දුක්ඛ අදුක්ඛම සුඛ කියලා තුනකට වෙන් වෙන්නේ. එතකොට මෙතන දැනීමක් ඇති වුණොත් තමයි කවර හෝ ආකාරයකින් තෘෂ්ණාවකට සිතක ඉඩක් තියෙන්නේ. ඒ නිසා ඒ දැනීම අපි ලබා ගන්නේ ඉන්ද්‍රියන් ඇසුරු කරගෙන. පංචේන්ද්‍රයන් හෝ ෂඩේන්ද්‍රයන් ඇසුරු කරගෙනයි. එතකොට ඊළඟට කියනවා dependent on craving. එතකොට මේ තෘෂ්ණාව කියන එක මත සිද්ධ වෙන දේ ඊළඟට කතා කරන්නේ. Now craving is dependent on feeling. Seeking is dependent on craving. Acquisition is dependent on seeking. Ascertainment is dependent on acquisition. Desire and passion is dependent on ascertainment. Ascertainment is dependent on desire and passion. Possessiveness is dependent on attachment. Stinginess is dependent on possessiveness. Defensiveness is dependent on stinginess. And because of defensiveness, defensiveness, various evil, unskillful phenomena come into play. The taking up of sticks and knives, conflicts, quarrels, and disputes, accusations, divisive speech, and lies. එතකොට ඒකේ පාලි ටෙක්ස්ට් එක මම කියන්නම්. ඉතිකෝ පනේතං ආනන්ද වේදනං පටිච්ච තණ්හා තණ්හං පටිච්ච පරියේෂණා පරියේෂණං පටිච්ච ලාභෝ ලාභං පටිච්ච විනිච්ඡයෝ විනිච්ඡයං පටිච්ච චන්දරාගෝ චන්දරාගං පටිච්ච අජ්ජෝසානං අජ්ජෝසානං පටිච්ච පරිග්ගහෝ පරිග්ගහං පටිච්ච මච්චරියං මච්චරියං පටිච්ච ආරක්ඛෝ ආරක්ඛාදිකරණං දණ්ඩ දාන සත්තා දාන කලහ විග්ඝහ විවාද ත්වං පේසුඤ්ඤ මුසාවාද අනේක පාපක අකුසලා ධම්මා සම්භවಂತಿ. දැන් ඊ타මත්ම වැදගත් කාරණයක් මේ සූත්‍රයේ දක්වනවා. මේක හරිම ප්‍රායෝගික අපි හඳුනාගත යුතු කාරණයක්. මේ තෘෂ්ණාව ඇතිවීමත් සමගම දැන් අපි කතා කළානේ කිසියම් විඳීමක් දැනුණාම වේදනාවක් ඇති වුණාම තෘෂ්ණාවක් ඇති වෙනවා කියලා. මේ තෘෂ්ණාව ඇති වුණාම යම් තෘෂ්ණාවක් හිතක ඇති වුණාම තමයි සොයා බලන්න ඕනකමක් ඇති වෙන්නේ. Seeking is dependent on craving. එතකොට මේ තෘෂ්ණාව පදනම් කරගෙන තමන්ගේ හිතේ ඕනෑකමක් හිතයට ඇති වුණාම යම් තෘෂ්ණාවක් හිතෙහි සුළු වශයෙන් හෝ ඇති වුණාම අපිට හොයලා බලන්න පරීක්ෂා කරන්න ඕනකමක් හොයලා බලන්න ඕනකමක් ඇති වෙනවා. එතකොට
තණ්හම් පටිච්ච පරියේෂණ. එතකොට මේ හොයලා බැලීම තමයි සීකින් කියලා කියන්නේ, පරියේෂණා කියලා කියන්නේ. ඒ කියන්නේ විමසලා බලනවා, හොයලා බලනවා. අපට ඕන වෙච්ච දේ අපි බලාපොරොත්තු වෙන දේ, යම් ඇල්මක් ඇති වෙච්ච දේ පිළිබඳව හොයන්න ඕන කමක් හිතක ඇති වෙනවා. එතකොට seeking is dependent on craving. එතකොට තෘෂ්ණාව පදනම් කරගෙන තමයි මේ හොයන්න උත්සාහ කරන්නේ. එතකොට පරීක්ෂා කරලා බලනවා ඒ ආසාව ඕනෑකම ඇති වෙච්ච දේ පිළිබඳව. එතකොට අපි දැන් මේක උදාහරණයක් හැටියට ගත්තොත් එහෙම අපි කියමුකෝ දැන් සාමාන්‍යයෙන් අංගුත්තර නිකායේ ඒකක නිපාතේ දක්වනවා ස්ත්‍රියට පුරුෂයාත් පුරුෂයාට ස්ත්‍රියක් තමයි මේ තෘෂ්ණාව ඇතිවීම සම්බන්ධයෙන් තියෙන ප්‍රථම කාරණය කියලා. ඒ තරම් කාරණයක් මම තවත් දකින්නේ නැහැ කියලා බුදුරජාණන් වහන්සේ අංගුත්තර නිකායේ ඒකක නිපාතේ දක්වනවා. පුරුෂයාට ස්ත්‍රියත් ස්ත්‍රියට පුරුෂයාත් තරම් ඇලෙන බැඳෙන තවත් කාම වස්තුවක් මම තවත් දකින්නේ නැහැ කියලා. මේ කියන්නේ සියලුම කාම වස්තුන් අතර ප්‍රිය වෙන වස්තුන් අතර ඇල්මක් බැඳීමක් ඇති වෙන වස්තුන් අතර ප්‍රධානම පළවෙනි ස්ථානය දක්වන්නේ ස්ත්‍රියට පුරුෂයාගේ රූපයත් පුරුෂයාට ස්ත්‍රියගේ රූපයත්. එතකොට අපි කියමු තරුණ වයසේ ඉන්න දෙදෙනෙක් කියලා. ඒ තරුණ වයසේ ඉන්න දෙදෙනෙකුට නිසගයෙන්ම ඒ අය තුල විරුද්ධ ලිංගිකයන් කෙරෙහි ආකර්ෂණයක් අනිවාර්යයෙන්ම ස්වභාවයෙන්ම තියෙනවා. නිසගයෙන්ම අපි කියනවා නයිසර්ගිකව ඉන්ට්‍රින්සික් නිසගයෙන්ම ඇති වෙනවා විරුද්ධ ලිංගිකයන් කෙරෙහි කිසියම් ආකර්ෂණීය බවක්. එතකොට යම් කිසි කෙනෙකුට විරුද්ධ ලිංගිකගේ රූපයක් දකින්න ලැබුණොත් එහෙම පිරිමි ළමයෙකුට ගැහැණු ළමයෙක්ගේ රූපයක් දකින්න ලැබුණොත් එහෙම ඒ කෙරෙහි ඒ දැක්මෙන් කිසියම් ඕනකමක් තෘෂ්ණාවක් හිතක ඇති වුණොත් එහෙම නැවත නැවත ඒ පිළිබඳව හොයලා බලනවා. ඒ තැනැත්තිය කොහෙද ඉන්නේ, කොහෙද යන්නේ, මොකද කියලා අපි හොයලා බැලීම් කරනවා. එතකොට අර ඇතිවෙච්ච තෘෂ්ණාව නිසා තමයි මේ සීකින් එක පරියේෂණා කියලා හඳුන්වන්නේ, හොයලා බැලීම සිද්ධ කරන්නේ. එහෙම හොයලා බලනකොට acquisition is dependent on seeking. එහෙම හොයනකොට බලනකොට acquisition එකක්, ඒ කියන්නේ ලාභයක් තියෙනවා. පරියේෂණම් පටිච්ච ලාභෝ. එතකොට අර පරියේෂණය අර හොයලා බැලීම නිසා ලාභයක් ලැබෙනවා. මේ ලාභයක් ලැබෙනවා කියන එකේ තේරුම අර අනික් තැනැත්තාගෙන් කිසියම් බැල්මක්, එහෙම නැත්නම් කිසියම් කැමැත්තක් පිළිබඳව ඉඟියක්, යම් එකඟතාවයක්, ඒ වගේ සුළුවෙන් හෝ යම් ප්‍රමාණයකට කිසියම් ආකාරයක බැල්මක්, ඉඟියක් වගේ කවර හෝ සුළු දෙයක් ලැබෙන්නට පුළුවන්. ඒක තමයි ඒ තැනත්තා ලබන ලාභය. එතකොට අර සීකින් සොයා බැලීම නිසා, අර පරියේෂණය නිසා එයාට කිසියම් ලැබීමක් ලැබෙනවා. ඒ ලැබීමක් කියන එකේ තේරුම කිසියම් බැල්මක් හෝ ඉඟියක් හෝ කිසියම් අනුකූලතාවයක්, එකඟතාවයක් අනික් තැනැත්තාගෙන් ලැබෙන්න පුළුවන්. එතකොට ඒ ලැබිච්ච එක ලොකු ලාභයක් යාට. මොකද එයා හොයමින් ඉන්නේ, පරීක්ෂා කරමින් හොයමින් පරියේෂණය කරමින් ඉන්නේ ඒ අදාළ වස්තුව පිළිබඳව. එතකොට ඒ පිළිබඳව ලාභයක් ලැබෙනවා. මොකක් හරි ඉඟියක් වගේ තොරතුරක් මොකක් හරි දෙයක් ලැබෙනවා. එහෙම එකක් ලැබුණාම ඒ ලැබිච්ච දේ ලාභම් පටිච්ච විනිච්ඡයෝ. එතකොට ascertainment is dependent on acquisition. මේ acquisition එක පදනම් කරගෙන ascertainment එකක් ඇති වෙනවා. ඒ කියන්නේ කිසියම් ආකාරයක විනිශ්චයක්. ඒ බැලුවේ ඇත්තටම මා දිහාවද, එහෙම නැත්නම් ඒ ඉංගිය මට තියෙන කැමැත්තක්ද, එකඟතාවයක්ද, මාත් එක්ක කතා කරන්න කැමැත්තක් ඇතුළ තියෙනවාද කියලා ඒ විදිහට කිසියම් ආකාරයක විනිශ්චයක් කරන්න පෙළඹෙනවා. අර ලැබුණු ලාභේ නැත්නම් ලැබිච්ච අනුකූලතාවය, එකඟතාවය ඇත්තටම මට ලැබිච්ච මා සම්බන්ධයෙන්ද, මට ලැබිච්ච එකඟතාවයක්ද
කියලා විනිශ්චයක් කරන්න පෙළඹෙනවා. අපි උදාහරණයක් හැටියටයි මේ විදිහට මේ දෙදෙනෙකුගේ සම්බන්ධතාවයක් ගැන කතා කළේ. ඕනෑම දෙයක් අපි කැමති ඕනෑම දෙයක් සම්බන්ධයෙන් අපි භාණ්ඩයක් ගන්න ගියත් එහෙම නැත්නම් වෙන දෙයක් කරන්න ගියත් ඕනෑම තැනකදී මේ ක්‍රියාවලියමයි සිද්ධ වෙන්නේ. එතකොට අපි කිසියම් විනිශ්චයක් කරනවා තහවුරු කර ගැනීමක් කරන්න උත්සාහ කරනවා ඒ ලැබිච්ච එකඟතාවයේ මා සඳහාමද කියලා. එතකොට desire and passion is dependent on ascertainment. එතකොට ඒ ascertainment ඒ විනිශ්චය කිරීම ඒ සොයා බැලීම පදනම් කරගෙන විනිශ්චයම් පටිච්ච චන්දරාගෝ. එතකොට ඒ හොයලා බැලීම පදනම් කරගෙන එසේ හොයලා බලනකොට ඒ මා සඳහා තියෙන අනුකූලතාවයක් තමයි කියලා යම් කිසි අදහසක් ඇති වුණොත් desire and passion එක ඇති වෙනවා. ඡන්දය රාගය ඇති වෙනවා. තමන් කිසියම් ආකාරයක කැමැත්තක් ඒ කෙරෙහි තවත් ඇති වෙනවා. තමා තුළ බලාපොරොත්තුවක් ඇති වෙනවා. රාගයක් ඇති වෙනවා. ඒ තමා තුළ තියෙන කැමැත්ත තමන්ගේ තුළ තියෙන උනන්දුව බලවත් වෙලා ඡන්ද රාගයක් හැටියට ඒ තැනැත්තා තුළ ඇති වෙනවා. Attachment is dependent on desire and passion. මේ ඡන්ද රාගයේ ඇතිවීම නිසා මොකද වෙන්නේ? attachment එකක් ඇති වෙනවා. ඡන්ද රාගම් පටිච්ච අජ්ජෝසාන. එතකොට මේ කැමැත්ත පදනම් වෙලා කිසියම් ආකාරයක දැඩි වූ බැඳීමක් තමාට ලබා ගැනීම සඳහා ඇතිවන දැඩි බන්ධනයක් හිතේ ඇතිවෙන්න පුළුවන්. attachment එකක් ඇතිවෙන්න පුළුවන්. possessiveness is dependent on attachment. ඒ ඇතිවෙච්ච බැඳීම නිසා අයිති කර ගැනීමක් අජ්ජෝසානම් පටිච්ච පරිග්ගහෝ. එතකොට ඒ හිතේ ඇතිවෙච්ච බැඳීම පදනම් කරගෙන අර ආසාව චන්දරාගේ පදනම් කරගෙන බැඳීම ඇති වුණා. ඒ බැඳීම පදනම් කරගෙන අයිතියක් මට අයිති කරගන්න ඕන කමක් හිතේ ඇති වෙන්න පුළුවන්. තමන්ටම ඕන කියලා තමන්ට අයිති කරගන්න ඕනේ කියන අදහසක් possessiveness එකක්. අයිතිය ප්‍රකාශ කිරීමක් අයිතිවාසිකමක් ඇති කර ගැනීමේ ඕනෑකමක් ඊළඟට ඇති වෙන්නට පුළුවන්. Stinginess is dependent on possessiveness. දැන් එහෙම අයිතිවාසිකමක් ඇති කරගන්න ඇති වෙච්ච හැඟීම නිසා stinginess එක ඇති වෙනවා. මසුරු බව කියන එක ඇති වෙනවා. පරිග්‍රහං පටිච්ච මච්චරියං. එතකොට ඒ අයිතිවාසිකම පදනම් කරගෙන තමන්ගේ අයිතියට ලැබෙනවා කියන එක පදනම් කරගෙන ඒ ලැබිච්ච අයිතිය පදනම් කරගෙන දැඩි මසුරු බවක් හිතක ඇති වෙන්න පුළුවන්. මසුරු බව කියලා කියන්නේ තමාටම හිමි කරගන්න කාටවත් නොදෙන්න කිසි කෙනෙකුට අයිති කරගන්න දෙන්නේ නැහැ. මටමයි අයිති කරගන්න ඕන කියන අදහසට කියනවා මච්චරිය කියලා, stinginess. එහෙම දැඩි අයිති කර ගැනීමේ ඕනෑකමක් ඇති වෙන්න පුළුවන්. Defensiveness is dependent on stinginess. එතකොට එහෙම දැඩි මසුරුකමක් ඇති වුණාම defensiveness එකක් ඇති වෙන්න පුළුවන්. මච්චරියම් පටිච්ච ආරක්ඛෝ. එතකොට ඒ දැඩි මසුරුකමක් ඇති වෙච්ච වස්තුව පිළිබඳව දැඩි ආරක්ෂා කරගන්න ඒක වෙන කාටවත් අයිති වෙයි, වෙන කාටවත් අයිති වෙන්න දෙන්නේ නැතුව මටම ලබා ගන්න ඕනේ කියලා ඒක දැඩිව ආරක්ෂා කරගන්න ඕන කමක් ඒ හිතේ ඇති වෙනවා. Defensiveness is dependent on stinginess. අර මසුරු බව නිසා ඒක Tamanටම දැඩිව ආරක්ෂා කරලා තියාගන්න ඕනේ කියන අදහසක් හිතට එනවා. And because of defensiveness, දැන් ඒ ආරක්ෂා කර ගැනීමට තියෙන ඕනෑකම හිතේ ඇති වුණාම ඒක පදනම් කරගෙන dependent on defensiveness ඒක ආරක්ෂා කරගන්න හිතේ තියෙන ඕනෑකම පදනම් කරගෙන various evil unskillful phenomena come into play. දැන් ඒ ආරක්ෂා කරගන්න යෑම නිසා බොහෝ වූ අහිතකර අකුසල සම්පන්න දෝෂ සහගත සිතුවිලි
ප්‍රපංචයන් ක්‍රියාවට නැංවෙන්න පටන් ගන්නවා. මොකද ආරක්ෂා කරගන්න යෑම නිසා ඊට බාධා ඇති වෙනකොට ඒ ආරක්ෂා කර ගැනීමට බාධා වෙන පුද්ගලයන් වස්තුන් අවස්ථා සම්බන්ධයෙන් තමන්ගේ හිතේ ලොකු තරහක් වෛරයක් නොමනාපයක් ඇති වෙන්න පුළුවන්. එහෙම ඇති වුණාම the taking up of sticks and knives එතකොට දඬු මුගුරු ගන්න අවිආයුධ ගන්න පෙළඹෙන්න පටන් ගන්නවා. මේ තියෙන දේවල් Tamanට අයිති වෙන දේ අයිති කරගන්න අවශ්‍ය දේ අයිති වෙච්ච දේ ආරක්ෂා කරගන්න ඕනකම නිසා ඒකට බාධා වෙන පුද්ගලයන් වස්තු අවස්ථා සිද්ධි කවර හෝ එකක් සම්බන්ධයෙන් එරෙහිව විරුද්ධව යන්න දඬු මුගුරු ගන්න අවිආයුධ ගන්න පෙළඹෙනවා. The taking up of sticks and knives, conflicts ඒ වගේම ගැටුම් ඇති වෙනවා. quarrels ආරවුල් තත්වයන් ඇති වෙනවා. and disputes ඒ වගේම විරසකතාවයන් ඇති වෙනවා. accusations දෝෂාරෝපණය කිරීම සිද්ධ වෙනවා. divisive speech ඒ වගේම කේලම් කියන්න එකිනෙකා කෙට වෙන ආකාරය එකිනෙකා හිත බිඳෙන ආකාරයේ දේවල් කියන්න පෙළඹෙනවා. and lies ඒ වගේම ඒ අයිතිය සහවුරු කිරීම සඳහා බොරු කියන්න අවස්ථාව සැලසෙනවා. එතකොට මේ විදිහට අර තමන් කැමති දේ තමන්ට ඕන දේ ආරක්ෂා ඒ පිළිබඳව ඇතිවෙච්ච මසුරුකම නිසා ඒක ආරක්ෂා කරගන්න ඇති වෙන ඕනකම පදනම් කරගෙන බොහෝ වූ අකුසලයන් වැරදි දෝෂ සහගත දේවල් ක්‍රියාවන් සිතුවිලි වචන ක්‍රියාකාරකම් මේ විදිහට ඇති වෙන්න පුළුවන් කියලා බුදුහාඳුරෝ දේශනා කරනවා. එතකොට මේ කියපු process එක මේක ඇත්තටම ගත්තාම අපි උදාහරණයක් ගත්තේ කවර හෝ දෙදෙනෙකු තරුණ වයසේ දෙදෙනෙක් ඇතුළත ඇති විය හැකි කිසියම් ආකාරයක ඇලීමක් බැඳීමක් එපමණක් නෙමෙයි වෙන ඕනෑම දෙයක් සම්බන්ධයෙන් කවර හෝ තනතුරක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් වස්තුවක් වෙන්න පුළුවන් උපකරණයක් දෙයක් වෙන්න පුළුවන් Taman කැමති වෙන ඕනෑම වස්තුවක් ගන්න ගියාම ලබා ගන්න ගියාම ඒ සම්බන්ධයෙන් ඇතිවන සමස්ත ක්‍රියාදාමය තමයි බුදුරජාණන් වහන්සේ මේ පැහැදිලිව දක්වන්නේ මේ බඳු process එකක් මේ බඳු ක්‍රියාදාමයක් තමයි ඕනෑම සිද්ධියකදී Tamanට හිතේ තෘෂ්ණාවක් ඕනකමක් ඇති වෙලා කවර හෝ දෙයක් ගන්න අයිති කරගන්න ලබා ගන්න යන වැඩපිළිවෙලේදී මේ ආකාර 10කින් යුක්ත වැඩපිළිවෙලක් අනිවාර්යයෙන්ම මිනිස් සිතේ ක්‍රියාත්මක වෙනවා. එතකොට ඒ ක්‍රියාත්මක වීම කියන එක හැම දිනාටම මේ ලෝකේ ඉන්න විශ්වයේ ඉන්න සෑම මිනිස්සෙකුටම පොදු වූ ක්‍රියාදාමයක්. හැම කෙනෙක්ම මේ process එකේ අනිවාර්යයෙන්ම යනවා. එතකොට මේහි ප්‍රතිඵලයක් හැටියට තමයි මිනිස්සු රණ්ඩු වෙන්නේ, ගහගන්නේ, විවාද ඇති කරගන්නේ, විවිධ වූ ආරවුල් වියවුල් ඇති කරගන්නේ, විවිධ වූ හානිකර තත්වයන් ඇති කරගන්නේ මේ පදනම් කරගෙන. මේට පළමුත් අපි දැක්ක සූත්‍රයක කුත පහූතා කලහ විවාදා කියලා අහන ප්‍රශ්නයට උත්තර දෙන්නේ පියා පහූතා කලහ විවාදා. එතකොට මේ කලහ විවාද quarrels and disputes මේ දේවල් ඇති වෙන්න හේතු වෙන්නේ මොකද කාරණේ කියලා අහුවාම පියා පහූතා කලහ විවාදා. එතකොට පියා ප්‍රියවීම, තමන් කැමති වීම, තමන් යමකට ලැබි වීම කියන එක පදනම් කරගෙන තමයි සියලුම රණ්ඩු සරුවල් මේ අමනාපකම් ගැටුම් ඇති වෙන්නේ කියලා. ඒතර යම් කිසි කෙනෙකුගේ ඒබඳු ප්‍රිය වෙන වස්තුවක් නැත්නම් එතන ගැටුමක් රණ්ඩුවක් නැහැ කියන එකයි මේ අනුව කියවෙන්නේ. ඒතර ඒ අනුව අපිට පොදුවේ පේන දේ තමයි අපි කවර හෝ තැනක රණ්ඩුවක් වෙනවා නම් නොමනාපයක් ගැටුමක් නොරිසුම්කමක් ඇති වෙනවා නම් වියවුලක් ඇති වෙනවා නම් ඒ සෑම තැනකම අපි කැමති දෙයක් තියෙනවා කියන එක. අපි කැමති දේ අපි කැමති දේ ආරක්ෂා කරගන්න, අපි ඒ කැමති දේ පරිස්සම් කරගන්න, එහි අයිතිය තහවුරු කරගන්න තමයි අපිට ගැටෙන්න සිද්ධ වෙන්නේ, රණ්ඩු කරන්න සිද්ධ වෙන්නේ. ඒතර මේක මේ විශ්ව ධර්මතාවයක් හැටියට දැන් ලෝක ඉතිහාසයේ විවිධ මහා ගැටුම් ඇති වෙලා තියෙන රටවල් අතර මහා යුද්ධ ඇති වෙලා තියෙන්නේ එක රජ කෙනෙක් කල්පනා කරනවා අනික් රට අනික් ප්‍රාන්ත දේශයක් හෝ අනික් දුර්වල රටක් මට අයිති කරගන්න ඕනේ කියලා. ඒතර එයාට තියෙන ධන තෘෂ්ණාවයි මේ
මූලික වෙන්නේ. බලය පිළිබඳව තියෙන තෘෂ්ණාව. ඒතර ධනය බලය අයිති කරගන්න තියෙන ඕනකම. ඒතර ඊළඟට අයිති කරගන්න මටයි මගේ යටතේ ඒකත් තියෙන්න ඕනේ. ඒකත් මටයි අයිති කරගන්න ඕනේ. මා යටතේ තියෙන්න ඕනේ කියන අදහස බලවත් වුණාම ඉන් පස්සේ අර කිව්ව ප්‍රොසෙස් එක අනිවාර්යයෙන්ම ක්‍රියාත්මක වෙනවා. අන්තිමේදී මහා යුද්ධයක්, මහා මනුස්ස ඝාතනයක්, මහා දේපල විනාශයක්, අතිවිශාල හානියක් ඇතිවෙන්න පදනම් වෙනවා ඒ යුද්ධය. එතකොට රටක් අයිති කරගන්න යෑමේ ඉඳන් ඉන් පහළට ඕනෑම ආයතනයක්, සිද්ධියක්, දේවල් සෑම දෙයක් සම්බන්ධයෙන්ම ගිහිල්ලා අන්තිමේදී නිවසක් ඇතුලේ සිද්ධ වෙන ගැටුමක් සම්බන්ධයෙන් වුණත් මේ ක්‍රමේම තමයි ක්‍රියාත්මක වෙන්නේ. දැන් අපිට හිතෙනවා මේ ගෙදරක ස්වාමි භාර්යාවන් එහෙමනම් මොනවා අයිති කරගන්නද රණ්ඩු වෙන්නේ කියලා. රටක් රාජ්‍යයක් අයිති කරගන්න රජ කෙනෙක් රණ්ඩු වෙන එක වෙනම දෙයක්. එතකොට ගෙදරක ස්වාමියෙක් භාර්යාවක් මොකටද රණ්ඩු වෙන්නේ කියන ප්‍රශ්නේ ඇති වෙනවනේ. එතනක් තියෙනවා Tamanට අයිති කරගන්න ආරක්ෂා කරගන්න දෙයක්. ඒ දෙදෙනා අතර තියෙන්න පුළුවන් Tamanගේ ආත්ම ගරුත්වය. එහෙම නැත්නම් Tamanට ප්‍රධානත්වය ලබා ගැනීම. මම කියන හැටියටයි මෙතන වැඩ කරෙන්න ඕන කියලා එක්කෙනෙක් හිතනවා. මං කැමති විදිහටයි අනික් අය වැඩ කරන්න ඕන කියලා හිතනවා. මමයි මෙතන ප්‍රධානී, අනික් අය මං කියන විදිහට ඉන්න ඕන කියලා හිතේ අදහසක් ඇති වෙන්න පුළුවන්. ඒතර මේ විදිහට තමන්ගේ ආත්මගරුත්වය, තමන්ගේ ප්‍රධානත්වය, තමන්ගේ අයිතිය ආරක්ෂා කරගන්න, ඒක තහවුරු කරගන්න තමයි යම් රණ්ඩුවක් එතන ඇති වෙනවා නම් ඇති වෙන්නේ අනිවාර්යයෙන්ම. එතකොට දැන් ගෙදරක පවුලක් ඇතුළත හිතන්න පුළුවන් මේ ගෙදර තියෙන ඔක්කොම දේවල් අපි දෙන්නටමයි අයිති, වෙන කාටවත් නෙමෙයි. ඉතින් අපේමයි අයිතිය තියෙන්නේ, වෙන ප්‍රශ්නයක් නැහැ කියලා. එහෙම වුණාට ඒ තුල තියෙනවා සියුම් ආකාරයක අයිතිවාසිකම් පිළිබඳව හැඟීමක්, කිසියම් ආකාරයක බලය පිළිබඳ හැඟීමක්, තමා ප්‍රධානත්වය කියන හැඟීමක්, මටත් අයිතියක් තියෙන්න ඕන කියන හැඟීමක්, මටත් නිදහසක් තියෙන්න ඕන කියන හැඟීමක්. එතකොට මගේ මතයත් මෙතන ක්‍රියාත්මක වෙන්න ඕනේ, මගේ තීරණත් ක්‍රියාත්මක වෙන්න ඕනේ කියන අදහසක්. මේ විදිහට මිනිස් හිතේ සියුම් ආකාරයකින් කවර හෝ එබඳු ආකාරයේ කන්සෙප්ට් එකක්, අදහසක්, තීරණයක්, ඕනෑකමක්, කවර හෝ දෙයක් තියෙනවා. අර රජුරවන්ට තවත් රටක් රාජ්‍යයක් අයිති කරගන්න ඕනේ වගේම ස්වාමියෙක් භාර්යාවක් හැටියටත් තමාගේ අවශ්‍ය දේ, තමාගේ දේ ආරක්ෂා කරගන්න, ඒ කියන්නේ ධනෙ කියන අර්ථයෙන්ම නෙමෙයි එතන, අර තමා තුළ තියෙන ආත්මගරුත්වය හෝ ප්‍රධානත්වය හෝ කියන කවර හෝ තමා තුළ හැංගිලා තියෙන දෙයක් විසින් තමයි එතන ආරවුලක්, ගැටලුවක් ඇති කරන්න හේතු වෙන්නේ. එහෙම නැතුව හේතු වෙන්න විදිහක් නැහැ. ඒ නිසා කුතා පහෝතා කලහ විවාදා, පියා පහෝතා කලහ විවාදා කිව්ව විදිහට ප්‍රියභාවයක් අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ. තෘෂ්ණාව, දැන් මෙතෙන්දී අපි කතා කළා මේ තෘෂ්ණාව පදනම් කරගෙන තමයි මේක සිද්ධ වෙන්නේ කියලා. එතකොට seeking is dependent on craving. එතකොට now craving is dependent on feeling. එතකොට දැනෙන දේනේ feeling. feeling කියලා කියන්නේ තමාට ස්පර්ශ වෙච්ච දේ, දැනෙච්ච දේ. ඒතර තමාට දැනෙන දේ තමාස්සේ තියෙන්න පුළුවන්. තමන්ගේ මනසේ තමන්ට ඕන දෙයක්, ඕන වෙච්ච දෙයක්, තමන් කැමති වෙච්ච දෙයක් තමා තුළ තියෙනවා. ඒක තමයි තමන්ට දැනෙමින් තියෙන දේ. එතකොට ඒ දැනෙන දේ ඔස්සේ තමයි තමා තුළ තෘෂ්ණාව කියන එක ඇති වෙන්නේ. ඒතර ඒ තෘෂ්ණාව පදනම් කරගෙන තමයි ඊට අදාළ වූ දේ හොයන්න, ඒක ආරක්ෂා කරගන්න උත්සාහ කරන්නේ. ඒතර එහෙම ගිහිල්ලා තමයි අපි මේ කලින් කතා කරපු process එක ආපහු දිගින් දිගට යන්නේ. අන්තිමේදී අර ඒ පිළිබඳව තියෙන තමන්ගේ හිතේ දැඩි ඕනකම, ස්ටින්ජිනස් එක, මස්තුරුකම පදනම් කරගෙන ඒක ආරක්ෂා කරගන්න උත්සාහයක් තියෙනවා. එතකොට හැම කෙනෙක්ම තමාගේ ආත්මගරුත්වයට, තමන්ගේ බලයට, තමන්ගේ ප්‍රධානත්වයට කැමැත්තක් දරනවා. එතකොට ඒකට බාධා වෙනකොට, ඒකට හානි වෙනකොට කවර කෙනෙකුගෙන් වේවා ඒකත් සමග ගැටෙනවා, ඒකත් සමග රණ්ඩු වෙනවා. එතකොට සිතින් ඇතුලෙන් රණ්ඩු වෙන්න පුළුවන්, සිතුවිලි වලින් හැටියට, වචන වලින් රණ්ඩු වෙන්න පුළුවන්, ක්‍රියාකාරකම් වලින් රණ්ඩු වෙන්න පුළුවන්, තීරණ ගැනීම වලින් රණ්ඩු වෙන්න පුළුවන්. මේ විවිධ ආකාරයෙන්
විවිධ වූ රණ්ඩු සරුවල් නොමනාපකම් ගැටීම් ඇති වෙනවා. එක එක්කෙනා කෙරෙහි ඇතිවන නොමනාපකම් හැටියට මේ තියෙනවා මේ ත්වන්තුවන් කියලා. මෙතින් සඳහන් වන එහෙම මේ වචනයක් විවාදන් ත්වන්තුවම් පේසුඤ්ඤ මුසාවාදා. එතකොට මේ ත්වන්තුවන් කියලා කියන්නේ මේ තෝතෝ කියා ගන්නවා කියන. ත්වන්තුවන් තෝතෝ කියා ගන්නවා. උඹ තමයි වැරදිකාරයා මන් නෙමෙයි උඹ තමයි මේ ඔක්කොම ප්‍රශ්න ඇති කරන්න කියලා. ඔහොම එකිනෙකාට සැරපරුස වචන වලින් තෝතෝ කියා ගන්න. ත්වන්තුවන් කියලා කියන්නේ ඒකයි. එතකොට ඒ තෝතෝ කියා ගන්න විදිහේ වචන භාවිතාවන් හැසිරීම ගැටුම් සහගත අදහස් සිතුවිලි වචන කියවෙන්ද ඒයාගේ අඩුපාඩු අනිත් එක්කෙනත් එක්ක කියනවා. එතකොට පේසුඤ්ඤ කියලා කියන්නේ ඒකයි. මෙහා මෙහෙමයි කියලා යාගේ ඥාතීන් එක්ක සමහරට කියන්න පුළුවන්. දෙමව්පියෙක් හරි වෙන කෙනෙක් හරි මෙයාගේ හැසිරීම මෙහෙමයි කියලා කියන්න පුළුවන්. එතකොට තමන්ගේ සාමියාගේ හෝ භාර්යාවගේ අඩුපාඩුවක් වැරද්දක් එයාගේ දෙමව්පියන් එක්ක හෝ වෙනත් දෙමව්පියන් තමන්ගේ දෙමව්පියන් සමග හෝ කියන්න පුළුවන්. එතකොට ඒ අයත් මේ තැනැත්තා සම්බන්ධයෙන් හෝ තැනැත්තිය සම්බන්ධයෙන් කිසියම් සිත්වල ගැටීමක් විරසකයක් ඇති වෙනවා. එතකොට පේසුඤ්ඤ කියලා කියන්නේ ඒකයි. එතකොට ඒවා තව ටිකක් වැඩි කරලා කියන්න පුළුවන්. ඒ තියෙන තත්ත්වයටත් වඩා වැඩි කරලා. එතකොට මුසාවාද වෙනවා. එතකොට මේ විදිහට මේ පාපක අකුසල ධම්මා සම්භවಂತಿ. එතකොට මේ සියලු අකුසල ධර්මයන් ඇතිවෙන්න හේතු පාදක වෙන්නේ මෙන්න මේ වැඩපිළිවෙලයි ක්‍රියාපිළිවෙලයි කියලා තමයි මේ මහා නිදාන සූත්‍රයේ පැහැදිලි කරන්නේ. ඔබට කිව යුතු දෙයක් හෝ අදහසක් එහෙම තියනවද කියන්න එහෙම? මේ ප්‍රොසෙස් එක හරි වටිනවා. මේක අපි මතක තියාගන්න එක මේක කොහේ හරි ලියලා තියාගන්න එක ප්‍රයෝජනවත් මේ ප්‍රොසීජර් එක කොහොමද මේක සිද්ධ වෙන්නේ කියලා. එතකොට සෑම සිතක් තුලකම අපි දැනුවත් හෝ නොදැනුවත්ව මේ ක්‍රියාවලිය සිද්ධ වෙනවාමයි. ඒක බුදුරජාණන් වහන්සේ ඊටාම සියුම් විදිහකට කොහොමද මේ ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ මේ ප්‍රොසෙස් වෙන්නේ කොහොමද කියන එක සිතක් ඇතුලේ සිද්ධ වෙන මේ සියුම් ක්‍රියාවලිය ඊටාමත්ම පැහැදිලිව වෙන්වෙන්ව බෙදලා පැහැදිලි කළ දැක්වීමක් තමයි මෙතන කරලා තියෙන්නේ. ඒත් අපි සියලු දෙනා තුළම මේ රටාව ක්‍රියාත්මක වෙනවා අනිවාර්යෙන්ම. දැන් අපි ඊළඟ ඡේදයට යමු. And this is the way to understand how it is that because of defensiveness, various evil, unskillful phenomena come into play. The taking up of sticks and knives, conflicts, quarrels, and disputes, accusations, divisive speech, and lies. If there were no defensiveness at all in any way of anything, anywhere, in the utter absence of defensiveness, from the cessation of defensiveness would various evil, unskillful phenomena, the taking up of sticks and knives, conflicts, quarrels, and disputes, accusations, divisive speech, and lies come into play. No, Lord. Thus, this is the cause of, this is the reason, this is an origination, this is a requisite condition for the becoming, for the coming into play of various evil, unskillful phenomena, the taking up of sticks and knives, conflicts, quarrels, and disputes, accusations, divisive speech, and lies, that is defensiveness. ඒකේ පාලි වගන්තියට ගිහිල්ලෙමු. ආරක්ෂාදි කරණං
දණ්ඩා දාන සත්තා දාන කලහ විග්‍රහ විවාද ත්වං ත්වං පේසුඤ්ඤ මුසාවාදා අනේක පාපකා අකුසලා ධම්මා සම්භවಂತೀති ඉතිකෝ පනේතං උත්තං තදානන්ද ඉමිනාපේතං පරියායන වේදිතබ්බං යත ආරක්ඛාදිකරණං දණ්ඩ දාන සත්ත දාන කලහ විග්‍රහ විවාද ත්වං ත්වං පේසුඤ්ඤ මුසාවාදා අනේක පාපකා අකුසලා ධම්මා සම්භවಂತಿ ආරක්කෝච හි ආනන්ද නා භවිස්ස සබ්බේන සබ්බං සබ්බතා සබ්බං කස්සචි කිම්හිචි සබ්බසෝ ආරක්ඛේ අසති ආරක්ක නිරෝධා අපිනුකෝ දණ්ඩා දාන සත්තා දාන කලහ විග්‍රහ විවාද ත්වං ත්වං පේසුඤ්ඤ මුසාවාදා අනේකේ පාපකා අකුසලා ධම්මා සම්භවෙය්‍යුන්ති නෝ හේතම් බන්ති තස්මා තිහානන්ද ඒසේව හේතු ඒතන් නිදානං ඒස සමුදයෝ ඒස පච්චයෝ දණ්ඩා දාන සත්තා දාන කලහ විග්‍රහ විවාද ත්වං ත්වං පේසුඤ්ඤ මුසාවාදානං අනේකේසං පාපකානං අකුසලානං ධම්මානං සම්භවාය යදිදං ආරක්ඛෝ. එතකොට and this is the way to understand how it is that because of defensiveness various evil unskillful phenomena come into play. එතකොට මේක තමයි ක්‍රමය මේ තේරුම් ගැනීමට කොහොමද මේ ආරක්ෂා කරන්න යෑම නිසා විවිධ වූ ආකාරයේ අහිතකර අකුසල පාපී වූ ධර්මයන් ක්‍රියාවට නැංවෙන්නේ පටන් ගන්නේ කොහොමද කියන එක හඳුනා ගන්න ක්‍රමය මේකයි. The taking up of sticks and knives මේ විදිහට දඬු මුගුරු කැතිපොළු ගන්නට conflicts ගැටුම් ඇති වෙන්නට quarrels විවාද ඇති වෙන්නට and disputes විවාදාත්මක දේවල් ඇති වෙන්නට accusations දෝෂාරෝපණය කරන්නට ඒ වගේම divisive speech කේලම් කියන්නට සහ lies බොරු මේ විදිහට ප්‍රකාශ වෙන්නට if there were no defensiveness at all ආරක්ෂා කරන්න කිසිදු ඕනෑකමක් යම් කිසි සිතක් තුළ ඇති වෙන්නේ නැත්නම් in any way in anything anywhere කවර ආකාරයකින් හෝ කවර විදිහකින් හෝ එබඳු ආරක්ෂා කරන්න ඕනෑකමක් ඇති වෙන්නේ නැත්නම් in the utter absence of defensiveness එතකොට එබඳු ආරක්ෂා කිරීමට කිසිදු ආකාරයක ඕනෑකමක් ඇති වෙන ස්වභාවයක් නැත්නම් from the cessation of defensiveness එබඳු ආරක්ෂා කිරීමක් පිළිබඳ තත්වයක් නැති තැනක would various evil unskillful phenomena එතර මේ විවිධ වූ අකුසල වූ පාපී වූ ධර්මයන් ඇති වේද the taking up of sticks the taking up of sticks මේ විදිහේ දඬු ගැනීම and knives ආයුධ ගැනීම conflicts quarrels and disputes accusations divisive speech and lies come into play so මේ විදිහේ කලහ විවාදයන් මේ විදිහේ රණ්ඩු සරුවල් මේ ආරක්ෂා කරන්න ඕනෑකමක් යම් හිතක නැත්නම් ඒ කියන දේවල් ඇති වෙයිද ආනන්ද නෑ ස්වාමීනි කියලා උත්තර දෙනවා. Thus this is the cause, this is a cause, this is a reason, this is an origination, this is a requisite condition for coming into play of various evil unskillful phenomena. එතකොට මේකයි හේතුව මේකයි කාරණය මේකයි මූලය මේ විදිහේ ප්‍රත්‍ය වෙන්නේ මේ අහිතකර දේවල් පාපී වූ දේවල් අකුසල ධර්මයන් මතුවෙන්නට දඬු මුගුරු ගන්නට මේ කලහ විවාද ආරවුල් ඇති වෙන්නට බොරු කියන්න කේලම් කියන්න මේ සියලු දේවල් ඔක්කොම කරන්න හේතුව තමයි that is defensiveness මේ ආරක්ෂා කරගන්න යෑම නිසා. ඒ ආරක්ෂා කරන්න යුවහම වස්තුවක් වෙන්නත් පුළුවන් පුද්ගලයෙක් වෙන්නත් පුළුවන් දෙයක් වෙන්නත් පුළුවන් කිසියම් concept එකක් වෙන්නත් පුළුවන් මතිමතාන්තරයක් වෙන්නත් පුළුවන් දැන් මිනිස්සු වැඩියෙන්ම ලෝකේ රණ්ඩු වෙන්නේ හුඟක් වෙලාවට
මේ රටවල් සම්බන්ධයෙන් එහෙම නැත්නම් ජාතිය සම්බන්ධයෙන් ආගම් සම්බන්ධයෙන් ලෝකේ අතිවිශාල යුද්ධ මනුෂ්‍ය ඝාතන සිද්ධ වෙලා තියෙනවා ආගමිකත්වයේ පදනම් කරගෙන. තමන්ගේ ආගම ආරක්ෂා කරගන්න තමන්ගේ ආගම වෙනුවෙන් යුද්ධයට ගිහිල්ලා වෙච්ච දේවල්. බොහෝ දෙනා තමන්ගේ ජාතිය ආරක්ෂා කරගන්න යෑම කියන එක පදනම් කරගෙන. ඔහොම විවිධ වූ හේතු ඇති වෙලා තියෙනවා. ඒ නිසා එක හේතුවක් නෙමෙයි. දැන් ස්ත්‍රී පුරුෂ සම්බන්ධයක් තරුණ කාලේ ඇති වෙන එකක් ගැන පමණක් මම උදාහරණයක් ගත්තේ ඒ සිද්ධිය අංගුත්තර නිකායේ දක්වන කාරණේ පදනම් කරගෙන. ඒතර එපමණක් නෙමෙයි ඕනෑම දෙයක්. සමහර අය තමන්ගේ මතය තහවුරු කරන්නට. දැන් අර අපි එක සැරයක් මීට අවුරුදු ගණනාවකට ඉස්සර අහන්න ලැබුණා ජපානයේ එක්කෙනෙක් එයා ප්‍රකාශයක් කළා තිබුණා මේ අහවල් කාලේදී ලෝක විනාශයක් වෙනවා කියලා. ඒ ලෝක විනාශය වෙනවා කියලා එයා කියලා ඊට පස්සේ ඒක තහවුරු කරන්න එයා ලෝක විනාශයක් කරන්න අවශ්‍ය වෙන දේවල් රැස් කරන්න පටන් ගන්න තියෙනවා. ඒක පස්සේ කාලේ එළි වෙලා ජපානයේ එහෙම සිද්ධියක් මීට අවුරුදු 10කට 15කට හෝ 20කට වගේ ඈත කාලෙක මට මතකයක් තියෙනවා. එහෙම සිද්ධියක් වාර්තා වුණා. එයා මතයක් ප්‍රකාශ කළ අහවල් වර්ෂයේදී ලෝකේ විනාශ වෙනවා කියලා එහෙම විනාශ වෙනවා කියලා ප්‍රකාශ කරලා ඒ මතේ තහවුරු කරන්න ලෝක විනාශ කරන්න අදාළ දේවල් එකතු කරන්න රැස් කරන්න නිපදවන්න පටන් අරගෙන. එතකොට මෙහෙම මිනිස්සු තමන්ගේ මතයක් ඉදිරිපත් කළා ඒ මතය ආරක්ෂා කරගන්න ඒ මතය ඔප්පු කරගන්න යම් යම් දේවල් සිදු කරන්න පුළුවන්. එතකොට මිනිස්සු ඔහම ජාතිය ආගම් විවිධ ඔය විදිහ ඇති කරගන්න දේවල් අපි දැන් අහලා තියෙනවා දෙවෙනි ලෝක යුද්ධයේ හිට්ලර්ට අවශ්‍ය වුණේ ජර්මන් ජාතිය විසින් ලෝකෙම පාලනය වෙනවා දකින්න ඕනකමක් ඇති වුණා කියනවනේ. එතකොට එයා මිනිස්සුන්ගේ හිතවලට දාපු විස බීජය තමයි ලෝකේ පාලනය කරන්න ඕන ජර්මන් ජාතිකයන් විසින් කියන මේ විස බීජය දැම්ම හිත අස්සට. මේ දැමීම තුලින් අතිවිශාල මනුෂ්‍ය ඝාතනයක් සිද්ධ වුණා. ලංකාවෙත් අපි දැක්කනේ ප්‍රභාකරන්ගේ ක්‍රියාවලිය තුල මෙන්න මෙහෙම මේ ද්‍රවිඩ ජාතිකයන් විසින් තමයි මේක නිජ බිමක් බවට පත් කරගන්න ඕනේ කියන අදහසක් හිතට දාලා අතිවිශාල 60000ක් තරම් මිනිසුන් සංඛ්‍යාවක් විනාශයටපත් වුණානේ. එතකොට මෙහෙම විවිධ මතිමතාන්තර අදහස් දාන්න පුළුවන්. එතකොට දැන් ධර්මානුකූලව අපි සල්ලේක සූත්‍රයේදී කතා කළා. අපි මෙතන පංචශීලයේ පදනම් කරගෙන දිගින් දිගට ගිහිල්ලා මිනිස් සිතක මේ ಜಾති ආගම් සම්බන්ධයෙන් උනත් තියෙන අනවශ්‍ය ඇල්ම බැඳීම කියන එක අනවශ්‍ය එකක්. ඒකෙන් බොහෝ හානිකර දේවල් සිද්ධ වෙන්න පුළුවන් කියලා සල්ලේක සූත්‍රයේදී පැහැදිලි කරලා තියෙනවා. ඒතර ඒ නිසා කෙනෙක් හිතන්න පුළුවන් තමන්ගේ ජාතිය තමන්ගේ ආගම වෙනුවෙන් සටන් කරන එක හොඳ දෙයක් අර්ථවත් දෙයක් කියලා හිතන්න පුළුවන්. නමුත් ධර්මානුකූලව ඒක එහෙම වෙන්නේ නැති බව තමයි ධර්මයේ කියලා තියෙන්නේ. එතකොට මම මේකට උදාහරණයක් කියන්නම්. එක්තරා සූත්‍රය මතක නැහැ දැන්. එක්තරා මේ සෙනෙවි කෙනෙක් ගිහිල්ලා අහනවා බුදුරජාණන් වහන්සේගෙන් හමුදාවක් කෙනෙක් ස්වාමීනි රට වෙනුවෙන් යුද බිමේදී ජීවිතේ පූජා කරන යුද සෙබලා අහවල් දිව්‍ය ලෝකයට යනවා කියලා කියන්නේ ඇත්තද කියලා. බුදුහාඳුරු නිස්සබ්දව හිටියා. දෙවෙනි වතාවටත් ඇහුවා ස්වාමීනි රට වෙනුවෙන් තමන්ගේ රට වෙනුවෙන් සටන් වැදලා ජීවිතේ පූජා කරන රණ බිමේදී මරණයටපත් වෙන රටේ අහවල් දිව්‍ය ලෝකයට යනවා කියන්නේ ඇත්තද කියලා. බුදුහාඳුරු ඒත් නිස්සබ්දව හිටියා. තුන්වෙනි වතාවටත් ඇහුවා. තුන්වෙනි වතාවේදී බුදුරජාණන් වහන්සේ උත්තර දෙනවා තමන්ගේ රට ආරක්ෂා කරගන්න යුද බිමට යන බටයා මරණයෙන් පස්සේ මෙන්න මේ කියන අපායට යනවා කියන එක නම් මම මගේ දැනීම හැටනම් එහෙමයි කියලා බුදුහාඳුරු උත්තර දෙනවා. මොකද බුදුරජාණන් වහන්සේ සමහර ප්‍රශ්න වලට උත්තර දෙන්නේ නැහැ. උත්තරේ එච්චර ප්‍රියමනාප නැත්නම් සමහර විට උන්වහන්සේ උත්තර දීමෙන් වැළකී ඉන්නවා. මොකද අහන කෙනා අපහසුවට කරදරයට පත් වෙනවා නම් එතෙන්දී එච්චරම තේරුමක් නැතුව අත්‍යවශ්‍යම නම් දේශනා කරනවා. එච්චරම තේරුමක් නැතුව අහන තැනැත්තා කරදරයට පත් වෙනවා නම් ඒ බඳු අවස්ථාවලදී බුදුරජාණන් වහන්සේ නිහඬව සිටින අවස්ථාවන් දකින්න තියෙනවා. නමුත් යම් කෙනෙක් දෙවනුවත් තුන්වෙනුවත් බුදුරජාණන් වහන්සේගෙන් ප්‍රශ්නය ඇහුවොත් එහෙම
අර විය හැකි හානිය ගැන නොතකා අදාළ උත්තරේ දෙන්න උන්වහන්සේ පෙළඹෙන ස්වභාවයක් තියෙනවා. ඒතර එහෙම යම් යම් අවස්ථාවලදී අර උත්තරේ ප්‍රියමනාප නැති වුනහම උන්වහන්සේ නිහඬව ඉන්නවා. නමුත් ඒ නිහඬ බවට බාධා කළොත් එහෙම යම් කිසි කෙනෙක් තුන් වතාවක් යනකම්ම උන්වහන්සේගෙන් උත්තරයක් ගන්න පුළුවන්. ඒ උත්තරේ අහන එක්කෙනා එච්චර සතුටටපත් නොවන එකක් වෙන්නට පුළුවන්. ඒ නිසා කවර හෝ ආකාරයකින් යුදබිමට යන එක හෝ කවර ආකාරයකින් හෝ කවර හෝ දෙයක් ආරක්ෂා කරන්න ගැටෙන රණ්ඩු වෙන එක හොඳයි කියන අදහසක් නැහැ. ඉතින් ඒක සම්මුති ලෝකයේ දේවල් එහෙම කෙනා මත දරන්න පුළුවන්. එහෙම දරන්න අයිතිය ඕනෑම කෙනෙකුට තියෙනවා. ඒ දේවල් වල සීමාවන් ඒ අය හඳුනා ගන්නට ඕනේ. අපිට ඒක නිශ්චය කරන්න අපට අයිතියක් නැහැ. ඒක මේ කොයි ආකාරයට සිද්ධ වෙන්න ඕනේ කියලා. කොයි විදිහට හෝ කවර හෝ දෙයක් ආරක්ෂා කරන්න යාම නිසා මේ කියන අවුල් ටික මේ දඬු මුගුරු ගැනීම, අවියායුධ ගැනීම, මේ විරසක වචන කලහ විවාද මේ ඔක්කොම ඇති වෙන්න පුළුවන් කියන එක නම් උන්වහන්සේ පැහැදිලි කරනවා. එතකොට ඒ කවර හෝ දෙයක් ආරක්ෂා කරන්න යාම නිසා තමයි ඒක සිද්ධ වෙන්නේ. ඉතින් රට ආරක්ෂා කරන්න ආගම ජාති ආරක්ෂා කරගන්න මොකක් හෝ ආරක්ෂා කරගන්න වෙන්න පුළුවන්. මොකක් ආරක්ෂා කරගන්න ගියත් මේ කියන සංගතිය මේ කියන අවුල මේ කියන ගැටලුව ඇති වෙන්න පුළුවන් කියන එකයි මේ දේශනාවේ සඳහන් වෙන්නේ. Defensiveness is මෙතන defensiveness is dependent on stinginess. Thus, it has been said, and this is the way to understand how defensiveness is dependent on stinginess. If there were no stinginess at all in any way of anything, anywhere, in the utter absence of stinginess, from the cessation of stinginess, would defensiveness be discerned? No, Lord. Thus, this is the cause, this is a reason, this is an origination, this is a requisite condition for defensiveness, that is stinginess. ඊළඟට දක්වනවා ඒකේ පාලි වාක්‍ය මච්චරියම් පටිච්ච ආරක්ඛෝති ඉතිකෝ පනේතං උත්තං තදානන්ද ඉමිනා පේතං පරියායේන වේදිතබ්බං යතා මච්චරියම් පටිච්ච ආරක්ඛෝ මච්චරියංචහි ආනන්ද නා භවිස්ස සබ්බේන සබ්බං සබ්බතා සබ්බං කස්සචි කිම්හිචි සබ්බසෝ මච්චරියේ අසති මච්චරිය නිරෝධා අපිනුකෝ ආරක්ඛෝ පඤ්ඤායේතාති නොහේතම් බන්තේ තස්මාතිහානන්ද ඒසේව හේතු ඒතන් නිදානං ඒස සමුදයෝ ඒස පච්චයෝ ආරක්කස්ස යදිදම් මච්චරියං. Defensiveness is dependent on stinginess. එතකොට මේ ආරක්ෂාව කරන්න හේතු වෙන්නේ මසුරුකම හේතු වෙලා. Thus it has been said, ඒ නිසා කියනවා, and this is the way to understand how defensiveness is dependent on stinginess. ඒ නිසා මේ මසුරුකම පදනම් කරගෙන ආරක්ෂා කරන්න පෙළඹෙනවා කියන එක තේරුම් ගන්න වෙන්නේ මේ විදිහට. If there were no stinginess at all, එතකොට මසුරුකමක් කියන එකක් කොහෙත්ම නැත්නම් in any way, in anything, anywhere, කොයි ආකාරයකින් හෝ කොයි විදිහකින් හෝ මොන ආකාරයකින් හෝ in the utter absence of stinginess, මේ මසුරුකම කියන එක සම්පූර්ණයෙන්ම නැත්නම් from the cessation of stinginess, මේ මසුරුකම සම්පූර්ණයෙන්ම නැති වෙලා නම් would defensiveness be discerned. එතකොට ආරක්ෂා කරන්න කිරීමක් කියන එකක් ගැන හඳුනා ගන්න තේරුම් ගන්න ඉඩක් තියෙනවාද? No Lord. නෑ ස්වාමීනි කියලා ආනන්ද හඳුරු උත්තර දෙනවා. Thus this is a cause. ඒ නිසා මේකයි කාරණේ. This is the reason. මේකයි හේතුව. This is the origination. මේක තමයි සම්භවය. This is the requisite condition for defensiveness. මේක තමයි මේ ආරක්ෂා කිරීමට හේතු වෙන කාරණය වෙන්නේ මොකක්ද? stinginess මසුරුකම තමයි
නිසා තමයි මේ ආරක්ෂා කිරීමක් කරන්න ඕනෑකම ඇති වෙන්නේ ඕනෑම දෙයක් සම්බන්ධයෙන්. ඒතර ඕනෑම තත්ත්වයක් සම්බන්ධ කරගෙන යම්කිසි කෙනෙකුට ආරක්ෂා කිරීමක් කරන්න පෙළඹෙනවා නම් ඒ ආරක්ෂා කිරීමට පෙළඹෙන්නේ ඒ තැනැත්තා තුළ මසුරු බවක් ඒ කාරණය කෙරෙහි තිබීම නිසා ඒ මසුරුකම පදනම් කරගෙන තමයි ආරක්ෂා කරන්න පෙළඹෙන්නේ. Similarly, back through the chain of conditions, stinginess, attachment, possessiveness, desire and passion, ascertainment, acquisition and seeking. එතකොට මේ විදිහටම මේ අපි කතා කරපු සිද්ධියේ විදිහටම මේ කතා කරපු සෑම දෙයක් සම්බන්ධයෙන් මසුරුකම සම්බන්ධයෙන් ඒ වගේම බැඳීම සම්බන්ධයෙන් ඒ වගේම අයිති කර ගැනීමට ඇති වෙන ඕනෑකම සම්බන්ධයෙන් desire and passion එක චන්දරාගයේ සම්බන්ධයෙන් ඒ වගේම ascertainment අර හොයා බලන්න තියෙන ඕනකම සම්බන්ධයෙන් acquisition අයිති කරගන්න තියෙන ඕනකම සම්බන්ධයෙන් එතකොට ඒ වගේම seeking අර පරිේෂණය කියන එක. කියන්නේ මේ සියලු දේවල් සම්බන්ධයෙන් මේ කියපු රටාව ඔස්සේ තමයි ක්‍රියාත්මක වෙන්නේ කියලා මේකක් ගානේ නැවත නැවත කියන්නේ නැතුව මේ විදිහට මේ හා සමානව අනික් මේ හැම දෙයක්ම සිද්ධ වෙන්නේ ඔය ක්‍රමයට තමයි කියලා මේ ක්‍රියාදාමය පැහැදිලි කරනවා. ওই විදිහටයි මේ රටාව සිද්ධ වෙන්නේ කලහ විවාද දක්වා මේ යන ගමන සිද්ධ වෙන්නේ මේ විදිහටයි කියලා. Seeking is dependent on craving. අතර තෘෂ්ණාව පදනම් කරගෙනයි seeking පරිේෂණය කියන එක සිද්ධ වෙන්නේ. තෘෂ්ණාව පදනම් කරගෙන තමයි ඒක මත පිහිටලා තමයි පරිේෂණය සිද්ධ වෙන්නේ. Thus it has been said, and this is the way to understand how seeking is dependent on craving. If there were no craving at all in any way of anything anywhere, that is craving for sensuality, craving for becoming, craving for no becoming. In the utter absence of craving, from the cessation of craving, would seeking be discerned? No, Lord. Thus, this is the cause, this is the reason, this is the origination. This is a requisite condition for seeking, that is craving. ටික කෙටි කරලා තියෙන නිසා ඒ ටික මෙතන නැහැ. කෙටි කරලා දක්වලා තියෙන නිසා මෙතන කෙටි කරලා දක්වලා තියෙන්නේ. Seeking is dependent on craving. තෘෂ්ණාව පදනම් කරගෙනයි මේ සෙවීම සිද්ධ වෙන්නේ. That it has been said, and this is the way to understand how seeking is dependent craving. තෘෂ්ණාව නිසා මේ පරිේෂණය කියන එක සිද්ධ වෙන්නේ කොහොමද? If there were no craving at all, තෘෂ්ණාව කියන එක කොහෙත්ම නැත්නම් in any way
of anything anywhere කොයි ආකාරයකින් හෝ ඒක නැත්නම් craving for sensuality තෘෂ්ණාව කාම වස්තුන් කෙරෙහි ඇතිවන තෘෂ්ණාව craving for becoming භව තෘෂ්ණාව craving for no becoming vibhava trasnava in the utter absence of craving from the cessation of craving would seeking be discerned එතකොට මම කලින් දවසේ පැහැදිලි කළා මේ කාම තණ්හා භව තණ්හා විභව තණ්හා කියන කරුණු කොහොමද මිනිස් සිතක ක්‍රියාත්මක වෙන්නේ ඒක ලෝක ධර්මතාවයන් හැටියට කොයි විදිහටද ක්‍රියාත්මක වෙන්නේ කියන එක පැහැදිලි කළා අපි ඕනෑම කෙනෙකුගේ සිත කිසියම් ආකාරයක අයිති කර ගැනීම සඳහා කාම වස්තුන් ප්‍රිය වස්තුන් කෙරෙහි ඇතිවන ලැබියාවක් අප සියලු දෙනා කෙරෙහිම තියෙනවා ඒ වගේම ඒවා පදනම් කරගෙනම විරසක භාවයක් ගැටීමක් එහෙම නැත්නම් ඉවත් වීමක් සම්බන්ධයෙන් තියෙන ස්වභාවයකුත් මිනිස් සිතක තියෙනවා ඒ දෙක පදනම් කරගෙන ඒ මැද්දෙන් යන යම් ගමනක් අපි සියලු දෙනා තුලම සිද්ධ වෙනවා ඒක තමයි භවය කියලා අපි කතා කරන්නේ කියලා. ඒ භවය උත්පාද කරන්න අර දෙකේ එකතුවෙන් ඇතිවන කිසියම් ආකාරයක සමவாயයක් විසින් තමයි මේ භවයේ සැරිසැරීම සිද්ධ වෙන්නේ කියලා මම ගිය වතාවේදී පැහැදිලි කිරීමක් කළා. ඒතර ඒ විදිහට මේ තෘෂ්ණාව පදනම් කරගෙන තමයි කොයි විදිහෙන් හෝ මේ සියල්ල සිද්ධ වෙන්නේ. එතකොට තෘෂ්ණාව කියන එක නැත්නම් from the cessation of craving තෘෂ්ණාව කියන එකේ අස්තංගමේ නැත්නම් දුරු වීම එහෙම එකක් නැතිවීම තන would seeking be discerned කිසියම් සෙවීමක් පරිේෂණයක් කියන එකක් සිද්ධ වෙයිද පරිේෂණා කියන වචනේ තේරුම අර හොයලා බලනවා පරීක්ෂා කරලා බලනවා මට ලැබෙයිද කියලා හොයලා බැලීමේ තියෙන ඕනෑකම තමයි පරිේෂණා කියන වචනෙන් අදහස් වෙන්නේ seeking කියලා පාලි ඉංග්‍රීසියෙන් දක්වලා තියෙන්නේ මේක නැහැ කියලා දක්වනවා thus this is the cause මේ විදිහට තමයි හේතුව this is the reason this is the origination this is the requisite condition for seeking ඒ කියන්නේ craving තෘෂ්ණාව තමයි මේ සියලු දේවල් වලට හේතු සාධකයේ වෙන්නේ මිනිස් සිතක අනිවාර්යයෙන්ම ඇතිවන තෘෂ්ණාව කියන එක thus Ananda these two phenomena the chain of conditions leading from craving to birth aging and death and chain of conditions leading from craving to quarrels as duality flow back into one place at feeling. එතකොට මේ සියල්ල දස ආනන්ද මේ විදිහටයි ආනන්ද the two phenomena මේ ප්‍රපංචයන් chain of conditions leading from craving of birth aging and death එතකොට මේ උපත ජරාවටපත් වීම නැත්නම් වයසට යෑම මරණය කියන මේ ඔක්කොම ඒවා පදනම් වෙන හේතුව and the chain of conditions මේ විදිහට මේ ප්‍රත්‍යুৎපන්න වෙමින් සිදුවලා යන ප්‍රවාහය leading from craving to quarrels මේ තෘෂ්ණාවේ ඉඳන් මේ ගැටුම් කරා යන ක්‍රියාවලිය ක්‍රියාත්මක වෙන්නේ as a duality එතකොට මේ විදිහේ ප්‍රතිබද්ධතාවයන් සහිතව එකිනෙක අතර ඇතිවෙන අන්‍යෝන්‍ය බන්ධනයන් හැටියට එකක් නිසා අනිත් එක වෙනවා ඒක නිසා ඊළඟ එක වෙනවා ඒක නිසා ඊළඟ එක වෙනවා කියන මේ තියෙන ද්වන්ද භාවයේ ද්වේතාවයේ සමග flow back into one place at feeling එතකොට මේ විදිහේ අර ස්පර්ශය නිසා ෆීලිං එක ඇති වෙනවා ෆීලිං එකෙන් තෘෂ්ණාව ඇති වෙනවා තෘෂ්ණාවේ සිට අර අපි කතා කරපු ගමන ඔස්සේ ගිහිල්ලා අන්තිමේදී quarrels වලින් ගැටුම් වලින් රණ්ඩු සරුවල් වලින් අමනාප වෙන මේ ප්‍රවාහී ගමන මේ විදිහටයි සිද්ධ වෙන්නේ කියලා බුදුරජාණන් වහන්සේ ආනන්ද හාමුදුරන්ට පැහැදිලි කරනවා දේශනා කරනවා මේ සියල්ල කතා කරන්නේ ආනන්ද හාමුදුරුවෝ දේශනා කළානේ මේ ස්වාමීන් මේ පටිච්චසමුප්පාදයේ හරි ගැඹුරු පෙනුම් තියෙනවා මට ඒකේ ලොකු පැහැදිලිකමක් තියෙනවා කියලා. එතකොට තමයි බුදුරජාණන් වහන්සේ ආනන්ද හාමුදුරන්ට ආනන්ද හාමුදුරුවෝ හිතනවටත් වඩා තව මේක
ගැඹුරුයි කියන එක ප්‍රකාශ කරන්නටයි පැහැදිලි කරන්නටයි උන්වහන්සේ තවදුරටත් මේ කාරණේ විස්තර කරන්නේ. එහෙම සරලව කියන්න එපා ආනන්ද. මේක ගැඹුරුයි ගැඹුරු පෙනුම් තියෙන එකක්. එහි තියෙන සම්බන්ධතා ජාලය, එහි තියෙන අන්‍යෝන්‍ය මේ ඩුවැලිටි භාවය, ද්වන්ද්ව භාවය, එකිනෙක කෙරෙහි යැපීම් ස්වභාවය හැම තැනකම හැම කාරණයක් ඔස්සේම හැම සිද්ධියක් සංසිද්ධියක් ඔස්සේම දිගින් දිගට යන එකක් කියන එක පැහැදිලි කරන්නටයි බුදුරජාණන් වහන්සේ මේ විදිහට මේ වඩාත් තියුණු විදිහට ඉතාමත්ම සියුම් විදිහට මේ එක එක කරුණු ගෙනහැරලා දක්වලා ආනන්ද හාමුදුරන්ට පැහැදිලි කළේ. Feeling. From contact as a requisite condition comes feeling. එතකොට from contact as a requisite condition comes feeling. එතකොට මේ ස්පර්ශය requisite condition එකට හැටියට ඇවිල්ලා තමයි මේ feeling එක ඇති වෙන්නේ. එතකොට ස්පර්ශය පදනම් කරගෙන තමයි feeling එක ඇති වෙන්නේ. Thus it has been said, එනිසා කියනවා, and this is the way to understand how from contact as a requisite condition comes feeling. මේ ස්පර්ශය කියන එක පදනම් කරගෙන වේදනාව ඇතිවීම සිදු වෙන්නේ කොහොමද කියන එක. If there were no contact at all in any way, in anything, anywhere. එතකොට මේ ස්පර්ශය කියන එක කොතනකවත් නැත්නම් කොයි ආකාරයකින් කොයි විදිහකින් හෝ දකින්න ලැබෙන්නේ නැත්නම් contact at the eye, ඇහැ පදනම් කරගත්ත ස්පර්ශය, contact at the ear, කන පදනම් කරගත්ත ස්පර්ශය, contact at the nose, නාසය පදනම් කරගත්ත ස්පර්ශය, contact at the tongue, දිව පදනම් කරගත්ත ස්පර්ශය, contact at the body, ශරීරයේ පදනම් කරගත්ත ස්පර්ශය, or contact at the intellect, මනස විඥානයේ පදනම් කරගත්ත ස්පර්ශය කියන මේ එක එක ඉන්ද්‍රියන් පදනම් කරගත්තා වූ ස්පර්ශයන් ඇති වෙන්නේ නැත්නම් in utter absence of contact, මේ ස්පර්ශයන්ගේ සම්පූර්ණයෙන්ම දුරස් වෙච්ච තැන නැති වෙච්ච තැන, from the cessation of contact, මේ ස්පර්ශය සම්පූර්ණයෙන්ම නැති වෙලා ගියා නම් දකින්න නැත්නම් would feeling be discerns, එතකොට එහෙමනම් වේදනාවක් කියලා එකක් තියෙයිද? ස්පර්ශයක් කියන එකක් කොතනදීවත් කොහේදීවත් කොයි ආකාරයෙන්වත් දකින්න නැත්නම් වේදනාවක් කියලා එකක් තියෙයිද? No Lord, නෑ ස්වාමීනි කියලා ආනන්ද හාමුදුරුවෝ උත්තර දෙනවා. Thus this is the cause, this is the reason, this is an origination, this is a requisite condition for feeling, that is contact. එතකොට මෙහෙම මේකයි හේතුව, මේ feeling කියන එක හේතු වෙලා මේකයි හේතුව, ඒකටයි කාරණ, ඒකයි සම්භවය මේ වේදනාව කියන එක ඇති වෙන්න contact ස්පර්ශය කියන එකයි සාධකය වෙන්නේ. ස්පර්ශයක් නැත්නම් මේ කියන එකක්වත් සිද්ධ වෙන්නේ නැහැ. ඊට පස්සේ contact කියන එක ගැන කතා කරන්නේ. From name and form as a requisite condition comes contact. Thus it has been said, and this is the way to understand how from name and form as a requisite condition comes contact. If the qualities, traits, themes and indicators by which there is a description of name group, mental activity were all absent, would designation contact with regard to the form group, the physical body, be discerned? No Lord. ඒක අපේ පාලි හොයාගෙන කියලා මේ යම් මෙතන. නාම රූප පච්චය පස්සෝති.
the name from a requisite condition comes contact. Namarupa pacchya passoti itiko panetang uttan tadananda iminapena paryayena veditabbam. Yata namarupa pacchya passo yehi ananda akare yehi linge yehi nimittehi yehi uddesehi namakayassa panyatti hoti. Tesu akaresu tesu lingesu tesu nimittesu tesu uddesesu asati apinuko rupakaye adivachana sampasso panyayetati no hetam banti. අපි මෙතන පොඩ්ඩක් නැවතිලා දැන් මෙතන ඊළඟට කතා කරන්නේ contact ස්පර්ශය ගැනනේ. එතකොට මේ නාම රූප from name and form as a requisite condition comes contact. එතකොට ස්පර්ශය කියන එක සිද්ධ වෙන්නේ නාම රූප පදනම් වෙලා. It has been said මෙහෙමයි කියන්නේ, and this is the way to understand how from name and form as a requisite condition comes contact. එතකොට නාම රූප කියන එක ප්‍රත්‍ය වෙලා තමයි ස්පර්ශය ඇති වෙන්නේ. If the qualities, traits, themes and indicators by which there is a description of name, group, mental activity were all absent, would designation contact with regard to the form group, the physical body, be discerned. එතකොට මෙහෙම මේ if the qualities, traits, themes and indicators පාලියෙන් කියනවා ආනන්ද ආකාරයේ යේහි ලිංගේහි යේහි නිමිත්තේහි යේහි උද්දේශේහි නාම කායස්ස පඤ්ඤත්ති හෝති. තේසු ආකාරේසු තේසු ලිංගේසු තේසු නිමිත්තේසු තේසු උද්දේසු අසති අපිනකෝ රූපකායේ අදිවචන සම්පස්සෝ පඤ්ඤායේතාති. එතකොට මේ නාම කයෙහි එක එක පඤ්ඤත්තියෙන් තියෙනවා. නාම කායස්ස පඤ්ඤත්ති හෝති. ඒක ඇති වෙන්නේ කොහොමද? ආනන්ද ආකාරේහි යේහි ලිංගේහි යේහි නිමිත්තේහි යේහි උද්දේශේහි. එතකොට ඒවායේ තියෙන qualities, traits, themes and indicators. එතකොට මේ කියන ස්වභාවයන්, මේ කියන ගති ස්වභාවයන්, මේ තියෙන ආකෘතීන්, මේ කියන රටාවන් පදනම් කරගෙන there is a description of name group. නාම කියන ඒවට ඒ නාම කියන ඒවා mental activities. ඒවා නැත්නම් were all absent, would designation contact මේවා සම්බන්ධයෙන් තියෙන මේ අදිවචන එකට කියනවා අදිවචන සම්පස්සේ කියලා contact with regard to the form group, the physical body, be discerned. ඒව නැත්නම් physical body පිළිබඳව ඒ කියන්නේ භෞතික රූපකාය පිළිබඳව කිසියම් හඳුනා ගැනීමක් ඇති වෙයිද කියලා. මේක කතා කරනකොට අපි එතෙන්දී පොඩි පැහැදිලි කර ගැනීමක් අපි කරගෙන ගියොත් හොඳයි. මේ කාරණය අපේ සිත්වලට යම් පැහැදිලි බවක් ඇති කරගන්නට. අපි දැන් රූප කියනකොට ධර්මයේහි රූප කියන එක භාවිතා කරන ආකාර කීපයක් තියෙනවා. අපි සාමාන්‍යයෙන් මොකද මේ කාරණේ අපි ඉස්සරහට මෙතන මේ නාම රූප ගැන කතා කරන්න යනකොට මේ නාම රූප පිළිබඳව
අපේ සිත්වල සාමාන්‍යයෙන් මෙතෙක් කල් හැඩගැහිච්ච හඳුනා ගැනීම රටාවන් තියෙන්න පුළුවන්. ඒ රටාවන් ඇසුරු කරගෙන අපි ඒවට දෙන හඳුනා ගැනීම නාමකරණයන් විවිධ අර්ථ ගැන්වෙන්න පුළුවන්. ඒ නිසා අපි මෙතෙන්දි කිසියම් පැහැදිලි කර ගැනීමක් මේ නාම රූප පිළිබඳව යම් තරමකට ලබා ගත්තොත් හොඳයි. සම්පූර්ණයෙන්ම මේවා පිළිබඳව ලොකු විග්‍රහයක් හැටියට නෙමෙයි. නමුත් අපිට තේරෙන ආකාරයට මේ කතා කරන දේවල් වල තියෙන ප්‍රායෝගික ස්වરૂපය හඳුනා ගත හැකි ස්වરૂපය පිළිබඳව. දැන් අපි සාමාන්‍යයෙන් රූප කියලා අපි කතා කරන්නේ මේ භෞතික ලෝකයේ තියෙන දේවල්. අපි කියනවා ඒවට ෆිසිකල් බොඩි කියලා. එහෙම නැත්නම් කෝපෝරියල් බොඩි කියලා. එතකොට දැන් බාහිර ලෝකයේ නොඑක් විදිහේ රූප තියෙනවානේ. අපි ඇහෙන් බැලුවාම ගන්න විවිධ වූ රූප තියෙනවා. දැන් අපි උදාහරණයක් හැටියට ගස කියලා ගත්තොත් ගහ කියන එක භෞතික ලෝකයේ බාහිර ලෝකයේ තියෙන භෞතික වස්තුවක්. ඒක මුල් කියනවා අපිට පේන්නේ නැති වුණාට කඳ, අතු, ඉතිරි කිලි, කොළ, මල්, ගෙඩි මේ නොයෙකුත් දේවල් සහිත සම්පූර්ණ චිත්‍රයට අපි කියනවා සාමාන්‍යයෙන් ගස කියලා. ඒතර මේ ගස කියන එක බාහිර ලෝකයේ තියෙන රූපයක්. එතකොට ඒක පඨවි ආපෝ තේජෝ වායෝ වලින් සකස් වෙච්ච බාහිර රූපයකට තමයි අපි ගස කියලා කියන්නේ. ඒතර ඒක ඇත්තටම දැන් සම්මුති වශයෙන් ඇත්තටම කියලා ගත්තොත් අපි පරමාර්ථ වශයෙන් ගත්තොත් ඒව නැති වෙන්න පුළුවන්. නමුත් සම්මුති වශයෙන් ගත්තාම ගහ කියලා එකක් කැලේ හෝ ගෙවත්තේ හෝ කොහේ හරි පිට පේන තැනක තියෙනවා. එතකොට ඒකට අපි කියනවා රූපය කියලා. දැන් මේ රූපය අපි ඇහෙන් ගන්නවා. ඒ ඇහෙන් ගන්නකොට අපි කතා කරනවා අභිධර්මයේදී කතා කරනවා මේ ප්‍රසාද රූපය කියලා. ඇහි තියෙන අර බාහිර ලෝකයේ තියෙන ගසේ ඡායාව මගේ ඇහි එක්තරා තැනකදී ඒකේ ෆොටෝ එකක් ගන්නවා. ඒක දැන් කැමරා ලෙන්ස් එකෙන් බාහිර රූපයක් ඒ ලෙන්ස් එකේ එක්තරා තැනකට ගන්නේ ෆොටෝ එක. අන්නේ වගේම සිද්ධියක් ඇහෙත් සිද්ධ වෙනවා. අර බාහිර ලෝකයේ තියෙන අර ගහේ රූපයේ ඒ ගහේ රූපයම එහි ඡායාවම මගේ ඇහි එක්තරා තැනකදී රූපයක් හැටියට ගන්නවා. ඒකට කියනවා ප්‍රසාද රූපය කියලා. මේක ගන්න තැන. ඒ ගන්න තියෙන හැකියාව. ගන්න තියෙන තැනටයි ගන්න තියෙන හැකියාවටයි ගැනීමටයි ඔක්කොටම අපි භාවිතා කරන්නේ ප්‍රසාද රූපය කියලා. ඒතර ඒ දෙක සම්බන්ධ වීමේදී විඥානය පැමිණෙනවා. ඒක වෙනම එකක්. අපි ඒක පස්සේ අපි කතා කරමු. දැන් මෙහෙම එකක් ගන්නවනේ. එහෙම ඒ ගත්තාම දැන් ගහ ගෙවත්තේ තියෙන වත්තේ තියෙනවා ගහ. ගහේ රූපය අපි ගත්තාම ඒ ගත්තට පස්සේ ඒ ගහේ රූපය දැන් මා ළඟ තියෙනවා. එතකොට ඒක මම අර ගහෙන් උපුටා ගත්ත රූපයක්. acquired form එකක් ඒක. දැන් ගහ කියන එක අපි form හැටියට රූපය හැටියට ගසේ රූපේ form එක හැටියට අපි කිව්වනම් ඒ ගසේ තියෙන form එක රූපය corporeal නේ. ඒක භෞතිකයිනේ, ෆිසිකල්නේ. ඒ ෆිසිකල් බොඩි එකකින් අපි acquire කරගන්නවා, අපි උකහා ගන්නවා, උද්ධරණය කරගන්නවා, උපුටා ගන්නවා ගහේ රූපයක්. ඒක ගත්තේ අර ප්‍රසාද රූපයෙන් තමයි. ප්‍රසාද රූපයෙන් ගත්ත එකට අපි සම්බන්ධ කරනවා විඥානය. එතකොට අපි ඒකට කියනවා චක්කු විඥානය කියලා. මේ චක්කු විඥානයේ සම්බන්ධයෙන් බාහිර තිබිච්ච ගහ ඇසේ ප්‍රසාද රූපය භාවිතා කරලා ඒ දෙක අතර ඇතිවෙච්ච ගැටීම ස්පර්ශය පදනම් කරගෙන අපට ඇතිවෙච්ච දැනුවීම භාවිතා කරලා අපි විඥානයේතෙන්ට සම්බන්ධ වෙලා ගසේ රූපය
ගහෙන් වෙන් කරගත්ත උද්ධරණය කරගත්ත acquired form එකක් හැටියට අපි අපේ මනස අපේ ඇතුළට ගත්තා. ඒ ගත්තාම ඒක මගේ ඇහැට විෂය වෙච්ච රූප ගොඩේ තියෙන රූපයක් හැටියටයි ඒ ගහේ රූපය දැන් මින් ඉදිරියට තියෙන්නේ. දැන් මට ගහ ඕනේ නැහැ. ඒ කියන්නේ වත්තේ තියෙන ගහ ඕනේ නැහැ දැන් මට. මට S2 පියාගත්ත ඕනෑම වෙලාවක අර ගසේ රූපය දැන් හදාගන්න පුළුවන්. මා ළඟ තියෙනවා. එතකොට එහෙම ගත්තාම ඒක දැන් මගේ රූප ලෝකයේ තියෙන ගහක්. ඔය විදිහට මගේ ඇසෙන් ලබාගත හැකි සෑම චිත්‍රයක්ම සෑම ෆෝම් එකක්ම උපතේ සිට අර තොටිල්ල ඉන්නේ නැද්දි අර උඩ කරගෙච්ච රුණගේ ඉඳන් අර එළපු බමරේ ඉඳන් මේ දක්වාම අද දවස දක්වාම මා විසින් දැකපු සෑම රූපයක් පිළිබඳවම සියලුම රූප ටික දැකපු රූප ටික දැන් මගේ චක්කු විඥාන සහිතව චක්කු විඥාන රූප ගොඩේ සටහන් වෙලා තියෙනවා. ඔය විදිහටම අපි ධර්මයේ අනිකුත් ඉන්ද්‍රියයන්ගෙන් ගන්න සෑම දෙයකටමත් අපි රූප කියන වචනේ භාවිතා කරනවා. අපි සාමාන්‍යයෙන් දැන් රූප කියන්නේ ඇහෙන් දැකපු ඒවටනේ රූප කියන්නේ. නමුත් ධර්මයේදී කතා කරනවා මේ කනට ඇහෙන සෑම ශබ්දයක්ම ඒ ඇහිච්ච ශබ්දයේ ශබ්ද රූපය අර ඇහැට රූපය චක්කු ප්‍රසාදයෙන් ග්‍රහණය කරගත්තා වගේම කනේදී ඒ හඬ ලබා ගන්න කන් බෙරේ හෝ ඇතුලේ තියෙන කිසියම් එක්තරා සියුම් නාලිකාවක් තියෙනවා කියලා අපි ධර්මයේ පැහැදිලි කරන්නේ ඒ ශබ්දය ලබා ගන්න ශබ්දේ බාර ගන්න එක්තරා තැනකදී ඒක චක්කු සෝත ප්‍රසාද රූපය කියලා දක්වන්නේ ඒ සෝත ප්‍රසාද රූපයෙන් අර ශබ්දය ගන්නවා අර ඇහෙන් රූපය ගත්තා වගේම කනෙනුත් ඒ ශබ්දය ගත්තා. එහෙම ගත්තාම දැන් ශබ්ද රූපයේ හැටියට එතෙන්ට සෝත විඥානය අපි එතෙන්ට බලපාන ඒ ස්පර්ශයේදී ඒකට මැදිහත් වෙන විඥාණයට කියනවා සෝත විඥානය කියලා. එතකොට චක්කුංච පටිච්ච රූපේච උප්පජ්ජති චක්කු විඥානං කිව්වාගේ මේ ශබ්දය හා කන සම්බන්ධ වෙලා ඒක එතෙන්දී ඒ සම්බන්ධ වීමේදී එතෙන්දට විඥානයක් සම්බන්ධ වීම තුලින් ඇතිවෙච්ච සෝත විඥානයේ විසින් ඒ අහපු ශබ්දය එයා පටිගත කරගත්තා. එයා ශබ්ද රූපයක් හැටියට එයා ග්‍රහණය කරගත්තා. දැන් එයාගේ සෝත විඥාන ගොඩේ එයාගේ අහපු ශබ්දය දැන් සටහන් වෙලා තියෙනවා. දැන් එහෙම සටහන් වෙලා තියෙන නිසානේ අපි මීට අවුරුදු 10කට 15කට ඉස්සෙල්ලා කොහේ හරි හම්බෙච්ච කෙනෙක් ආයි දවසක් ටෙලිෆෝන් එකෙන් කතා කළොත් එහෙම අපි එකපාරට අඳුනගන්නේ මේ අහවලා නේද කියලා අපි අහන්නේ. ඒ ශබ්ද රූපය අපේ සෝත විඥාන ගොඩේ ඒ ෆයිල් එකේ අපි තියාගෙන තියෙන හින්දානේ. ඒ තියාගෙන තියෙන හින්දා ඒ ශබ්දය පදනම් කරගෙන ඒ පුද්ගලයාගේ රූපයත් අපිට ඒ ෆයිල් එකෙන් චක්කු විඥාන ෆයිල් එකෙන් ඒ රූපයත් අපිට ඕනනම් ගන්න පුළුවන්. ඒ අතර තියෙන ලින්ක් එකෙන් ඒකත් ඕනනම් ගන්න පුළුවන්. එතන මේ විදිහට අපි පොඩි කාලේ අපි උපන් ගමන්ම මේ දොස්තර මහත්මයා කන හැනද බලන්න අප්පුඩියක් ගහපු අවස්ථාවේ ඉඳන් අද දක්වාම අහපු සෑම හඬක්ම අපි අපේ සෝත රූප ගොඩෙහි සෝත විඥාන රූප ගොඩෙහි ඇති කරගත්ත සටහන් කරගත්ත හඬවල් හැටියට ඒ සෑම හඬක්ම අප තුළ සටහන් වෙලා තියෙනවා. එතකොට මේ විදිහටම අනිකුත් සෑම ඉන්ද්‍රියක් සම්බන්ධයෙන්ම නාසය, දිව, ශරීරය කියන අනිකුත් ඉන්ද්‍රියන් සම්බන්ධයෙන්ුත් මේ සෑම සටහනක්ම ඒ තැන්වල සටහන් වෙලා තියෙනවා.
මනසට ගන්න ඒවා ධම්මාරම්මණයන් හැටියට ගන්න. ඒක වෙනත් ආකාරයේ ෆෝමේෂන් එකක් හැටියට තවත් සංවිධානය වෙන්නේ. එතකොට මේ විදිහට මේ ඉන්ද්‍රියන් ටික භාවිතා කරලා ගත්ත මේ ඒවට අදාළ වූ විඥානයන් චක්කු විඥාන, සෝත විඥාන, ගාන විඥාන, જીවහා විඥාන, කාය විඥාන කියන මේ සෑම විඥානයක් විසින්ම ගත්ත සෑම ස්පර්ශයකින්ම ඇති කරගත්ත දැනීම තුලින් ලබාගත් රූප ගොඩක් අප ළඟ හැම වෙලේම තබාගෙන තියෙනවා. එතකොට මේ තියෙන සෑම රූපයකටම අපි දෙනවා කිසියම් ආකාරයක නාමයකුත්. දැන් ගස කිව්වහම ගසට දෙන නාමයකුත් තියෙනවා ගස කියලා. එහෙම නාමකරණයකුත් තියෙනවා. ඒකත් අදිවචනයක් තමයි. ඒකත් නාමකරණයක් තමයි ඒක. ඒ අරුණහම මේ ගසේ රූපය අපි දැන් ඇතුළට ගත්තනේ. මම මේ රූප නිතරම චක්කු විඥාන අසුර කරන කතා කරන්නේ අනික හැම එකටමත් මේ කතාව හැම විටම අදාළයි. එතකොට මේ ගත්ත ගසේ රූපය අපි ගත්තාම ගහේ රූපය මගේ ඇහැ විසින් මම ග්‍රහණය කරගත්තාම චක්කු ප්‍රසාද රූපයෙන් මම ගහේ රූපේ ගත්තාම එතෙන්ට චක්කු විඥානයේ සම්බන්ධ වුණාම මට ඒක දැන් ඒ ස්පර්ශය ස්පර්ශ වුණානේ ඒක වේලුණානේ දැනුණානේ. එතකොට ඒ දැනුණාම අපි ඒකට කියනවා වේදනාව කියලා. එතකොට මේ ඇහැට රූපය දැනුණාම ඇහැට රූපේ ස්පර්ශ වුණාම දැනිච්ච වේදනාවක් තියෙනවානේ. මේ වේදනාව අපි එක්තරා නාමයකින් හඳුන්වනවා ගස ස්පර්ශ වෙච්ච වේදනාව. ඒක ප්‍රිය සුඛ දුක්ඛ අදුක්ඛම සුඛ ඕන විදිහකින් ඕනම රටාවක් ඕනම මෝඩ් එකකින් ඒක සම්බන්ධ වෙන්න පුළුවන්. නමුත් ඒක ගස ස්පර්ශ වෙච්ච රූපේනේ ඒක. ඒක ගහේ වේදනාව තමයි අපිට තියෙන්නේ. ගහ අපට ස්පර්ශ වීමේ වේදනාව තමයි එතන තියෙන්නේ. එතකොට ඒ වේදනාව වේදනාව හෝ දැනීම වේදනාව කියන්නේ දැනීම කියන එක. ඒ දැනීම පදනම් කරගෙන සංඥාවක් ඇති වෙනවා. හඳුනා ගැනීමක් ඇති වෙනවා. ඒ වේදනාව ඒ චක්කු රූපයයි ඒ ගහයි ඇහි තියෙන රූප චක්කු ප්‍රසාද රූපයයි ආපු විඥානයයි සම්බන්ධ වෙලා විඳීමක් ඇති වුණා. ඒ වේදනාව විඳීම. එතකොට ඒ විඳීම නාම ගොඩේ තියෙන එකක්. එතකොට නමුත් ඒකට අපි දෙනවා ඒ ගහේ රූපය කියලා අපි එක්තරා හඳුනා ගැනීමක් සහිතව තමයි ඒක බාර අරන් තියෙන්නේ. මේ ගහේ රූපයයි මේක අපි ගත්තේ කියලා. ඊට අදාළයි වේදනාව. ඊට අදාළව තමයි සංඥාවක් අපි දෙන්නේ. ගහ පිළිබඳව සංඥාවක් දෙනවා. ගහ කියන්නේ මෙන්න මෙහෙම එකක්. ඒකේ කඳක් තියෙනවා, අතු තියෙනවා, ඉති තියෙනවා, කොළ තියෙනවා, මල් තියෙනවා, ගෙඩි තියෙනවා, පාටක් තියෙනවා, උස ප්‍රමාණයක් තියෙනවා මෙන්න මේ විදිහේ කියලා. ඔහම අපි මේකට දීපු එක්තරා විදිහක සංඥාවක් තියෙනවා. මෙන්න ගහේ සංඥාව. ඒක වැලකින් වෙනස් වෙන්නේ ගහේ සංඥාව විසින් තමයි. වැලේ සංඥාවයි ගහේ සංඥාවයි අපි වෙන් කරලා හඳුනාගන්නේ ගහට වෙන්නුච්ච සංඥාවක් තියෙන නිසා. ඒක බල්ලෙකුගෙන් පූසෙකින් වෙන් වෙන්නේ ඒ අයට වෙනම සංඥාවක් තියෙන නිසා. ගහට වෙනම සංඥාවක් තියෙනවා. එතකොට ඒ සංඥාව පදනම් කරගෙන අපි මේ ගහ අහවල් වර්ගයේ ගහක්, අහවල් විදිහේ ගෙඩි හැදෙන ගහක්, අහවල් විදිහේ මල් හැදෙන ගහක්, මේක අපි කැමති වර්ගයේ ගහක් කියලා ඔහොම මේ ගහ අපි සංකාර කරනවා. එතකොට රූපය එහෙම තියෙද්දී මේ රූපය පදනම් කරගෙන වේදනා සංඥා සංකාර කිරීම කියලා වර්ග වැඩ තුනක් අපි කරනවා. මෙන්න මේ වැඩ තුනට කියනවා නාම කියලා. ඒ කියන්නේ වේදනාවයි සංඥාවයි සංඛාරයයි කියන මේ තුනට කියනවා නාම කියලා. එතකොට රූපය කියන එක
තියෙනවා දෙආකාරයකට. අපි කතා කළා රූපේ දෙආකාරයකට තියෙනවා කියලා. මොකද්ද? එකක් වත්තේ තියෙන ගහේ රූපය එතන තියෙනවා. ඒ රූපය ඊට පස්සේ මගේ ඇහැට වැටුණාට පස්සේ මා විසින් ඒ රූපේ ස්ලයිඩ් එක ඒ රූපේ ඡායාව ගහේ හැටියටම මම බාරගත්ත එකක් තියෙනවා. ඒ කියන්නේ මගේ ඇහැ වහගෙන දැන් ගහ මතක් කරගන්න පුළුවන් වෙන්නේ ඒ රූපේ දැන් මාසේ තියෙන නිසානේ. එතකොට මම කලින් කිව්වා එහෙම ඒ විදිහට ගත්ත රූප 100,000 ලක්ෂ ගාණක් මා ළඟ තියෙනවා කියලා දැන්. එතකොට ඒ ටික මගේ රූප ලෝකය. ඊළඟට අපි කතා කරන්නේ ශබ්ද පිළිබඳව. ඒ ශබ්ද ගත්තේ ඒවයි රූප තියෙනවනේ ඒත් රූප. ශබ්ද රූප, ගන්ධ රූප, රස රූප, පොට්ටබ්බ රූප කියලා ස්පර්ශික කන්ටෙක්ස්. එතකොට මේ ගත්ත රූප ටික ඔක්කොම දැන් මගේ මා ළඟ තියෙනවා. එතකොට යම් කිසි කෙනෙක් තමන් මේ ගත්ත බාහිරින් ඔබ්ජෙක්ට්ස් හැටියට අරමුණු හැටියට මනස හරහා බාහිර තියෙන වස්තුන් හඬවල් ස්පර්ශ කවර හෝ දේවල් හැටියට මගේ ඉන්ද්‍රියන් භාවිතා කරලා මම ගත්ත සියලුම රූප ටික රූප කිව්වේ අර ඇහැට පෙනෙන රූප විතරක් නෙමෙයි ශබ්ද රූප ගන්ධ රූප රස රූප පොට්ටබ්බ රූප ඔක්කොම රූප ටික මේ ඔක්කොම රූප ටික දැන් මා ළඟ තියෙනවා මේ තියෙන රූප ටික ඇසුරේ මම ඉන්නකොට ඒකට කියනවා රූප ලෝක කියලා. රූප ලෝකය කියලා. එතකොට රූප ලෝකය කියන්නේ ඇහැට පෙනෙන රූප විතරක් නෙමෙයි. ගහයි, බල්ලයි, පූසයි, වාහනයයි, කන්දයි ඒවයි කියන ඒව ටික විතරක් නෙමෙයි. ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ කියන මේවා ඔක්කොගෙම සකස් වෙච්ච මා වෙතට ලබාගත් සියලුම තොරතුරු ටික රූප වශයෙන් ගත්ත සියලුම දේවල් ටික සහිතව ඒවා ඇසුරේ මම ඒවා පරිහරණය කරමින් මම ඉන්නේදී රූප පේනවා කියන එක විතරක් එහෙම නෙමෙයි මේ සියලුම රූප වශයෙන් ගත්ත මේ ඔක්කොම රූප ටික අස්සේ මම ඉන්නේදී ඒකට කියනවා රූප ලෝකය කියලා. එතකොට මේ රූප ලෝකයේදී මේ ගත්ත හැම එකටම අපි වචන භාවිතා කිරීමක් කරනවා. ඒ වචන භාවිතා කරලයි අපි ඒ රූපය හඳුනාගන්න. ඒක නාමකරණයක් අපි ඒකට දීලා තියෙනවා. නම් වශයෙන් මේ රූපේ කියලා අපි එහෙම දීලා තියෙනවා. එතකොට ඒ රූපයට අදාළ වූ හැම රූපයකටම අදාළ වෙච්ච වේදනාවකුත් ඒ වේදනාවට අදාළ වෙච්ච සංඥාවකුත් ඒ සංඥාවට අදාළ වෙච්ච සංකාර කිරීමකුත් කියන මේ ඔක්කොමත් තියෙනවා. එතකොට මෙන්න මේ දෙකේම මේ ගත්ත රූපයි ඒවා සඳහා උදෙසා භාවිතා කරපු නාමයි කියන දෙකම ගත්තාම තමයි නාම රූප කියලා කියන්නේ. ඒ අනුව අර ගත්ත හැම රූපයකටම අපි නාම වලින් දීලා තියෙනවා කිසියම් අර්ථකථනයක්. ඒවා ඒ ස්පර්ශය හරහා අපි ගත්ත කිසියම් නාමයට උදව් කිරීමකුත් කරලා තියෙනවා. ඒ නිසා අර රූපයට දීපු කිසියම් සම්බන්ධතාවයක් තියෙනවා නම් ඒ රූපය මාගේ ඉන්ද්‍රියක් සමග ගැටීමට ඇතිවෙච්ච සම්බන්ධතාවය ඒකට කියනවා අපි පටිඝ සම්පස්සේ කියලා. ඒකට කියනවා පටිඝ සම්පස්සේ කියලා. ඒ පටිඝ සම්පස්සේ කියලා කියන්නේ ඒකට ස්පර්ශ දෙක අතර ගැටීමක් ඇති වුණානේ. ස්පර්ශයක් හරහානේ ඒක ඇති වුණේ. අර බාහිරින් අපි ආපු රූපේ වේවා, ශබ්දේ වේවා, ගන්ධේ වේවා, රසේ මොකක් හරි වේවා ඒක මගේ ඉන්ද්‍රියක් සමග සම්බන්ධ වීම භාවිතා කරමින් අපි දීපු වචනයක්නේ අපි තියෙන්නේ ඒකට. ඒ නිසා ඒ වචනයක් දීමට අපි කියනවා පටිඝ සම්පස්සේ කියලා. ඒකට කියනවා resistant contact කියලා.
පටිඝ සම්පස්සේ resistance contact කියලා. පටිඝ සම්පස්සය. එතකොට ඒවා ඇසුරු කරගත්ත නාමකරණයක් තියෙනවානේ නම් වශයෙන් අපි දුන්නනේ වේදනා සංඥා සංකාර කියලා. ඒවට කියනවා අපි designation contact කියලා. ඒ කියන්නේ අදිවචන සම්පස්සේ කියලා. එතකොට මෙතන අදිවචන සම්පස්සයක් කියලා නාම වලට දුන්නා වචන සමූහයක් දීලා තියෙනවා අදිවචන සම්පස්සයක්. අර ස්පර්ශයේ පදනම් කරගත්ත කොටසට දෙනවා අපි resistance contact කියලා පටිඝ සම්පස්සයක්. එතකොට අර රූපයේ සමග ඇති වෙච්ච සම්බන්ධතාවය අපි ගොඩනගන්නේ පටිඝ සම්පස්සයෙන් resistance contact එකකින්. ඒ රූප වලට අදාළව අපි මනසින් ගොඩනගාගත්ත වේදනා සංඥා සංකාර තුන තියෙනවානේ. ඒ තුනට අපි භාවිතා කරන්නේ designation contact කියලා අදිවචන සම්පස්සේ කියලා. එතකොට විඥානය වෙනමයි. විඥානය වෙනම තියෙනවා. එතකොට දැන් නාම රූප කියන එක එතන දෙකක් තියෙනවා නාම රූප කියලා. ඒ දෙක අන්‍යෝන්‍ය වශයෙන් ප්‍රතිබද්ධයි. ඊට පස්සේ විඥානය වෙනම තියෙනවා. විඥානය කියන එක ඇති වෙන්නේ නාම රූප නිසාමයි. ඒ කියන්නේ විඥානයේ නැතුව නාම රූප වලට ඉන්න බෑ. නාම රූප නැතුව විඥානයට ඉන්න බෑ. ඇයි? විඥානයක් තියෙන නිසා තමයි නාම රූප කියන එකක් හඳුනාගන්නේ. දැන් අර ගස කියන එක ඇහි ප්‍රසාද රූපයට සම්බන්ධ වෙද්දී එතෙන්දී විඥානයේ එතෙන්ට ඉන්ටර්ෆියර් වුණානේ. ඒ අතරමැදට ආවනේ. අතරමැදට ඇවිල්ලානේ චක්කු විඥානය කියන එක ගොඩ නැගුණේ. ඒතර චක්කු විඥානයක් කියන එකක් ගොඩ නැගුණේ විඥානයක් එතෙන්ට සම්බන්ධ වෙච්ච නිසා. ඒතර ගහ තියනවා වෙනම වත්තේ තිබුණා. ඒ ගහේ වත්තේ තිබිච්ච එක ඇහැට ගත්තා. ඇහැට ගන්නකොට ස්පර්ශ වුණා. ස්පර්ශ වෙච්ච එකට විඥානය උදව් වුණා. විඥානය උදව් වෙච්ච නිසා ඒකෙන් ෆීලිං එකක් ආවා. එතකොට ඒ ෆීලිං එක නිසා තමයි අපි වේදනා සංඥා සංකාර ගොඩනගා ගත්තේ. එතකොට නාම රූප කියන එකත් අන්‍යෝන්‍ය නාමයක් තියෙනවා නම් රූපයක් තියෙනවාමයි රූපයක් තියෙනොත් නාමයක් තියෙන්න ඕනේ. එහෙම සම්බන්ධතාවයක් තියෙනවා. ඒක නැති වෙන ස්ථානත් පිළිබඳව තියෙනවා. ඒක පස්සේ කාලෙදී අපි සාකච්ඡා කරමු. සාමාන්‍යයෙන් රූපයත් එක්ක නාමයක් සම්බන්ධ වෙලා තමයි ගොඩනගන්නේ. එතකොට ඒ අතරේ විඥානයත් මේකට සම්බන්ධතාවයක් දක්වන්නම ඕනේ නාම රූප ගොඩනගන්න. නාම හා රූප අතර සම්බන්ධතාවය ගොඩනගලා ඒ දෙන්නට ඉන්න සලස්සන්න නම් විඥානයත් එතෙන්ට අදාළ වෙන්නම ඕනේ. එතකොට ඒ නිසා විඥාන පත්‍ය නාම රූපං නාම රූප පත්‍ය විඥානං වෙන්නේ ඒ නිසා. එතකොට විඥානය එතෙන්ට අනිවාර්යයෙන්ම අදාළ වෙලා තියෙනවා. නාම රූප කියන එක අදාළ වෙලා තියෙනවා. එතකොට ස්පර්ශය හා සම්බන්ධ වෙච්ච කොටසට ගැන කතා කරනකොට අපි කියනවා ඒක පටිඝ සම්පස්සේ කියලා resistance contact කියලා. ඒක ඇසුරු කරගෙන ඒක ප්‍රත්‍ය කරගෙන ඒකට සම්බන්ධ කරගෙන වේදනා සංඥා සංකාර කියන කොටස් තුන ගැන සාකච්ඡා කරනකොට අපි කියනවා ඒකට අදිවචන සම්පස්සේ කියලා. එහෙම නැත්නම් designation contact කියලා. එතකොට ওই විදිහටයි මේ නාම රූප හා විඥානය කියන එක ගැන ධර්මයේ සඳහන් වෙන්නේ. මේ මහනිදාන සූත්‍රයේත් මෙතෙන්දි කතා කරන්නේ ඔය පසුබිම පදනම් කරගෙන. දැන් ওই කාරණේ අපි ඔහම තේරුම් අරගෙන මේ වගන්ති හරහා ගියාම අපිට ගැටලුවක් වෙන්නේ නැහැ. මේ කියන්නේ මොකද්ද කියන එක පැහැදිලි තේරෙනවා. ඔබට කිසියම් අපැහැදිලිභාවයක් තියෙනවා නම් මොනවා හරි අහන්න කියන්න හෝ අදහසක් කියන්න තියෙනවා නම් කියන්න පුළුවන්. මම පාලි වාක්‍ය ආයසරයක් කියන්නම්. මොකද මෙතන වැදගත් තැනක් ඒකින්ද ආයසරයක් ඇහිලා තියෙන එක හොඳයි. නාම රූප පච්චා පස්සෝති ඉතිකෝ පනේතං උත්තං තදානන්ද ඉමිනාපේතං පරියායේන වේදිතබ්බං යතා නාම රූප පච්චා පස්සෝ යේහි ආනන්ද ආකාරේහි යේහි ලිංගේහි යේහි නිමිත්තේහි යේහි උද්දේශේහි
नाम कायස්ස පඤ්ඤත්ති හෝති තේසු ආකාරේසු තේසු ලිංගේසු තේසු නිමිත්තේසු තේසු උද්දේසු අසති අපිනකෝ රූපකායේ අදිවචන සම්පස්සෝ පඤ්ඤායේතාති නොහේතම් බන්ති. From name and form as a requisite condition comes contact. Thus it has been said, and this is the way to understand how from name and form as a requisite condition comes contact. If the qualities, traits, themes, and indicators by which there is a description of name group, mental activity were all absent, would designation contact with regard to the form group, the physical body, be discerned? එතකොට මේ දෙකොල්ල අතර මේ තියෙන සම්බන්ධතාවයක් හඳුනා ගන්න බැරි වුණොත් එහෙම මේ designation මේ contact එක ගැන අපිට කතා කරන්න පුළුවන්ද? No, Lord. If the permutations, signs, themes, and indicators by which there is a description of form group were all absent, would resistant contact with regard to the name group be discerned? If the permutations may ආකාරයේ පරිණාමයක් විපරිණාමයක් මේ ආකාරයේ විපරිණාමයන් සිද්ධ වෙද්දී signs, themes and indicators ඒවායේ තියෙන ලිංග නැත්නම් ලක්ෂ ස්වභාවයන් ඒවායේ තියෙන රටාවන් ඒවා සම්බන්ධ තියෙන තොරතුරු by which there is a description of form මේ form group එතකොට මේ රූප පිළිබඳව ඇතිවන මේ තොරතුරු අපිට හඳුනා ගන්න නැත්නම් all absent ඒ තොරතුරු ටික නැත්නම් would resistant contact with regard to the name group be discerned? එතකොට එහෙමනම් අදිවචන සම්පස්සයක් අපිට පනවන්න පුළුවන්ද කියලා. අර තියෙන ඒ form group එක සම්බන්ධයෙන් තියෙන තොරතුරු ටික නැත්නම් ඒවට අදිවචන පටික සම්පස්සයක් පනවන්න පුළුවන්ද කියලා අහනවා. බෑ ස්වාමී. No, Lord. If the permutations, signs, themes, and indicators by which there is a description of name group and form group were all absent, would designation contact or resistant contact be discerned? If the permutations, signs, themes, and indicators මේ කියන ආකාරයේ විපරිණාමයන් මේ කියන ආකාරයේ ලිංග මේ කියන ආකාරයේ රටාවන් මේ කියන තොරතුරු by which there is a description of name group නාම කාණ්ඩයේ සම්බන්ධයෙන් නාම සම්බන්ධයෙන් මේ කියන තොරතුරු ටික අපිට හොයාගන්න ලැබෙන්නේ නැත්නම් and form group were all absent ඒ වගේම රූපයට අදාළ වූ තොරතුරු ටිකත් අපිට නැත්නම් would designation contact of or resistance contact be discerned? එතකොට අදිවචන සම්පස්සයක් හෝ පටික සම්පස්සයක් ගැන අපිට කතා කරන්න හඳුනා ගන්න පුළුවන්ද? බෑ ස්වාමීනි. Thus this is a cause, this is a reason, this is an origination, this is a requisite condition for contact, that is name and form. මෙන්න මේ විදිහටයි නාමය හා රූපය කියන එක පිළිබඳව අපිට කතා කරන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ රූපය කෙරෙහි තියෙන තොරතුරු අපිට හඳුනා ගන්න බැරි නම් ඒකේ තොරතුරු අපිට ගන්න බැරි නම් එහෙම අපිට පටික සම්පස්සයක් ගැන කතා කරන්න හැකියාවකුත් නැහැ. නාමය වේදනා සංඥා සංකාර පිළිබඳව අපට අදාළ වූ තොරතුරු ටික අපිට ගන්න විදියක් නැත්නම් අදිවචන සම්පස්සයක් පනවන්න හැකියාවකුත් නැහැ. ඒ නිසා මේ ඉන්ද්‍රියන් ඇසුරු කරගෙන ගන්න තොරතුරු ආශ්‍රයෙන් අපි ගොඩනගා ගන්න රූප කොටසත් ඒවා ඇසුරු කරගෙන ඒ නිසාම පවතින රූප කොටසත් කියන දෙකම නිසා ඒ දෙකෙන්ම ඇතිවන පටික සම්පස්සයත්
අධිවචන සම්පස්සයත් කියන මේ දෙක තුලින් තමයි අපිට නාම රූප පිළිබඳව හඳුනා ගන්න ලැබෙන්නේ. එතකොට මේ නාම රූප කියන දෙකේ අතර සම්බන්ධතාවය විසින් තමයි අපිට ඉතුරු ගොඩට ඉතුරු දේවල් සම්බන්ධ විඥානයේ ක්‍රියාකාරීත්වය කරා ඉස්සරහට යන්න හම්බෙන්නේ. එනිසා නාම රූප කියන දෙක සිද්ධ වෙන්නේ මේ ආකාරයට කියලායි පැහැදිලි කළේ. ඒක විතර පාලියක මම කියන්න බැරිනවා ඒක මම කියලා ඉන්නම්. යේහි ආනන්ද ආකාරයේ යේහි ලිංගේහි යේහි නිමිත්තේහි යේහි උද්දේශේහි රූපකායස්ස පඤ්ඤත්ති හෝති තේසු ආකාරේසු තේසු උද්දේසු අසති අපිනකෝ නාමකායේ පටික සම්පස්සෝ පඤ්ඤායේතාති නොහේතම් බන්ති. යේහි ආනන්ද ආකාරේහි යේහි උද්දේශේහි නාමකායස්සච රූපකායස්සච පඤ්ඤත්ති හෝති. නාමකායස්සච රූපකායස්සච පඤ්ඤත්ති හෝති. තේසු ආකාරේසු තේසු උද්දේසු තේසු අසති අපි නුකෝ අදිවචන සම්පස්සෝ වා පටික සම්පස්සෝ වා පඤ්ඤායේතාති නොහේතම් බන්ති. යේහි ආනන්ද ආකාරේහි යේහි උද්දේශේහි නාම රූපස්ස පඤ්ඤත්ති හෝති. තේසු ආකාරේසු තේසු උද්දේසු අසති අපිනකෝ පස්සෝ පඤ්ඤායේතාති නොහේතම් බන්ති. තස්මාති ආනන්ද ඒසේව හේතු ඒතන් නිදානං ඒස සමුදයෝ ඒස පච්චයෝ පස්සස යදිදන් නාම රූපං. එතකොට මේ ස්පර්ශයට අදාළ වෙන නාම රූප කියලා කියන්නේ මෙන්න මේ කාරණේ මතයි කියලා තමයි පැහැදිලි කළේ. Name and form. From consciousness as a requisite condition comes name and form. Thus it has been said, and this is the way to understand how from consciousness as a requisite condition comes name and form. If consciousness were not to descend into the mother's womb, would name and form take shape in the womb? No, Lord. If after descending into the womb, consciousness were to depart, would name and form be produced for this world? No, Lord. If the consciousness of the young boy or girl were to be cut off, would name and form ripen, grow, and reach maturity? No, Lord. Thus, this is a cause, this is the reason, this is an origination, this is the requisite condition for name and form, that is consciousness. ඊළඟට කියනවා name and form කියලා මේ විදිහට විඥාන පච්චා නාම රූපන්ති ඉතිකෝ පනේතං උත්තං තදානන්ද ඉමිනා පේතං පරියායේන වේදිතබ්බං යතා විඥාන පච්චා නාම රූපං විඥානං චහි ආනන්ද මාතු කුච්චිස්මින් න ඔක්කමිස්සත අපිනුකෝ නාම රූපං මාතු කුච්චිස්මින් සමුච්චිස්සාති නොහේතම් බන්ති. විඥානං චහි ආනන්ද මාතු කුච්චිස්මින් ඔක්කමිත්වා ඔක්කමිස්සත අපිනුකෝ නාම රූපං ඉත්තත්තාය අබිනිත්තිස්සාති නොහේතම් බන්ති. විඥානං චහි ආනන්ද දහරස්සච සතෝ වච්චිස්සත කුමාරකස්සවා කුමාරිකායවා අපිනුකෝකෝ නාම රූපං උද්දින් විරුල්ලින් වේපුල්ලං ආපජ්ජිස්සාති නොහේතම් බන්ති. තස්මාති ආනන්ද ඒසේව හේතු ඒතන් නිදානං ඒස සමුදයෝ ඒස පච්චයෝ නාම රූපස්ස යදිදං විඥානං. ඊළඟට කියනවා name and form. From consciousness as a requisite condition comes name and form. එතකොට from consciousness as a requisite condition විඥානය ප්‍රත්‍ය ධර්මයේ බවට පත් වෙලා නාම හා රූප සංවිධානය වෙනවා. නාම හා රූප සංවිධානයේ විඥානය
ප්‍රත්‍ය ධර්මයේ කරගෙන. Thus it has been said. ඒ නිසා කියනවා and this is the way to understand how from consciousness as a requisite condition comes name and form. මේ නාම රූප කියන ඒවා ඇතිවෙන්න විඥාණය ප්‍රත්‍ය ධර්මයක් බව කියන එක තේරුම් ගන්න පුළුවන් මේ විදිහට. If consciousness were not to descend into the mother's womb, would name and form take shape in the womb? මව් කුසේ ඇතිවන නාම රූපයන්ට would name and form take shape in the womb? ගර්භාෂයේ තියෙන නාම රූප වලට කිසියම් හැඩයක් ලබා දෙන්න විඥාණය ආවේ නැත්තම් පුළුවන් කමක් තියනවාද? විඥානයක් සම්බන්ධ වුණේ නැත්නම් if consciousness were not to descend into the mother's womb, විඥානයක් මව් කුසකට ඇතුළු වුණේ නැත්නම් මව් කුසේ තියෙන නාම රූප වලට කිසියම් හැඩයක් ලබා දෙන්න පුළුවන් කමක් තියනවාද? No Lord. නැහැ ස්වාමීනි කියලා උත්තර දෙනවා. දැන් එතකොට දැන් මව් කුසක කිසියම් දරුවෙක් පිළිසිඳ ගන්න අවස්ථාවකදී ඒ මවගෙන් පියාගෙන් එකතු වෙන සෛල භාගයේ එකතු වෙලා හැදෙන ශුක්‍රාණුවක් හා ඩිම්බයක් එකට එකතු වෙලා හැදෙන යුක්තාණුව සංසේචනය වුණාම එකට එකතු වෙලා යුක්තාණුව හැදෙනකොට එතෙන්ට උදව් වෙන්න ඕනේ බලපාන්නට ඕනේ විඥානය. ඒ විඥානයේ විසින් තමයි ඒ ඇතිවන යුක්තාණුවට කිසියම් හැඩයක් ලබා දෙන්නේ. එතකොට මේ ඇතිවන රූප මෙතෙන්දි දැන් එනවා රූපයක්. දැන් මෙතන name and form දැන් තියෙනවනේ මෙතන. ඒ කොහොමද name and form මෙතන ආවේ? දැන් මේ යුක්තාණුවේ හැදෙන ඇතිවන දරුවට පිළිසිඳ ගන්න කලර රූපයට එන්නට ඕනේ අපි ඒකට කියනවා ධර්මයේ සඳහන් කරනවා කම්ම සමුට්ඨාන රූප කියලා. කම්ම සමුට්ඨාන රූප කියලා කියන්නේ කර්මයේ විසින් බිහි කරපු රූපයක්. කර්මයේ විසින් බිහි කරපු රූපයක්. දැන් අපි අර කතා කරපු රූප අපි දැන් ඉස්සෙල්ලා කතා කළානේ විවිධාකාරී රූප, ඇහැට ඇහිච්ච රූප, ඇහැට දැනෙච්ච රූප, කනට ඇහිච්ච රූප, ගන්ධ රූප, රස රූප, පොට්ටබ්බ රූප, නොයෙක් රූප ගැන අපි කතා කළානේ. ඒ ඔක්කොමත් රූප කියලා අපි හඳුන්වන්නේ. එතකොට ඔය සියල්ල අසුරු කරගෙන යම් කිසි කෙනෙක් ජීවත් වෙනකොට කෙනෙක් ජීවත් වෙලා ඉන්න කාලයේදී සමස්ත දැකපු අහපු දැනුණු විඳපු සියලුම රූප එකතු කරගෙන ඒ සමස්ත රූපස්කන්ධයම භාවිතා වෙලා එක්තරා හැඩයක එක්තරා විදිහක වින්‍යාසයකින් යුක්ත රූපයක් සංවිධානය වෙනවා. ඒක සංවිධානය වුණේ නිකම්ම නෙමෙයි. එයා ඒ කලර රූපයට බහින්ද ඉස්සර වෙලා පෙර භවයේදී ඒ පෙර භවයේ එයා සම්පූර්ණ කාලය තුලදී එක්රැස් කරගත්ත සංවිධානය කරගත්ත සියලුම කර්ම ඒ සියලුම කර්ම රූප වශයෙන් රැස් කරපු ආකාරයේ ඒ සම්බන්ධ කරගත්ත සියලුම කර්ම පදනම් කරගෙන ඒ සියලුම කර්ම මතින් ගොඩනගපු රූපයක්. අපි සරල උදාහරණයක් මේකට ගත්තොත් එහෙම අපි කතා කරනවානේ මේ DNA එකක් ගැන. දැන් DNA එක තියෙනවානේ ඒ ගහක සම්බන්ධයෙන් වුණත් සත්ත්ව එකක වුණත් මොහොක වුණත් ඒ DNA එකේ තියෙනවානේ සියලුම සමස්ත තොරතුරු data මහා විශාල සංඛ්‍යාවක් කින්නේ අරක සමන්විත වෙන්නේ. භෞතික ලෝකයේ තියෙන එකක් විදිහට. අන්න ඒ වගේම
මේ අතීත සියලුම කර්ම පදනම් කරගෙන ඒ සියලුම කර්ම වල තොරතුරු වල දායකත්වයේ ලබාගෙන සංවිධානය වෙච්ච එක්තරා රූපයක් සමග තමයි මේ මව් කුසට පිවිසෙන්නේ. එතකොට ඒ මව් කුසට පිවිසෙන විඥාණය අර දැන් විඥානපච්චයා නාම රූපන්නේ. එතකොට විඥානයක් කියන එක පවතින්නේ හැම විටම නාම රූප කියන එක භාවිතා කරමින්මනේ. එතකොට ඒ එන විඥානය මේ නාම රූප රැගෙන තමයි එන්නේ. එතකොට ඒ කර්ම සමුට්ඨානව කර්ම පදනම් කරගෙන කර්ම සම්බන්ධ වෙලා කර්ම විසින් ගොඩ නැගූ විඥානයකින් සමන්විත වෙච්ච නාම රූප වලින් සමන්විත වෙච්ච විඥානයක් හැටියට තමයි දැන් මේ රූපකායට දැන් මෙතන ඇති වෙච්ච රූපකායක් තියෙනවානේ මෙතන මවගෙන් පියාගෙන් එකතු වීමෙන් ඇති වෙච්ච යුක්තාණුවක් තියෙනවානේ මේ යුක්තාණුව තුලට පිවිසෙන්නේ මේ විඥානය පිවිසෙන්නේ අර නාම රූප සංවිධානයත් අරගෙන. එතකොට සමස්ත ඩීටේල්ස් සමස්ත ඩේටා ටික ඔක්කොම තොරතුරු ටික සහිතව තමයි මේ මව් කුසට වහින්නේ. ඔක්කොම ඉස්සා. එතකොට ඔක්කොම ඉස්සත කියලා කියන්නේ බහිනවා. ඒකට එළඹෙනවා. එතකොට විඥානයේ නාම රූප සහිතව නාම රූප වලින් සංවිධානය වෙච්ච විඥානයක් හැටියට මේ මව් කුසට පිවිසෙනවා. ඒක අතීත කර්ම විසින් සංවිධානය වෙච්ච රූපයක් හැටියට තමයි දැන් මෙතන මේ විඥානය අස්සේ සමග මේ භෞතික රූපය අස්සට වහින්නේ. එතකොට එතන පටන් ඒක විකාශනය වෙන්න පටන් ගන්නේ ඒ පදනම ඒ අනුභූතීන් සහිතව තමයි ඒ පදනමෙන් තමයි ඉන් පස්සේ තව සංවර්ධනය වෙන්න පටන් ගන්නේ. ඉන් පස්සේ වෙන සිදුවීම් පිළිබඳව අපි ඊළඟ දවසේ කතා කරමු. අද අපේ කාලය අවසන් වෙනවා. තවදුරටත් ඔබත් මේ කියපු දේවල් පිළිබඳවත් මේ නාම රූප පිළිබඳවත් විඥානය පිළිබඳවත් ඔබත් තව හොයලා හිතලා කල්පනා කරලා තව සංවර්ධනය වෙන්න ඊළඟ දවසේ අපි තවදුරටත් කතා කරමු. කොයි ආකාරයෙන්ද මේ රටාව ක්‍රියාත්මක වෙන්නේ කියලා. මොකද අහන්න කියන්න දෙයක් තියනවද? හොඳයි. මොනවා හරි තිබුණොත් ඊළඟ දවසේ අපි කතා කරමු. අද දවසෙත් අපි මහා නිදාන සූත්‍රයේ ආශ්‍රයෙන් මේ පැවැත්ම තෘෂ්ණාවේ ස්වභාවයත් ඒ වගේම තෘෂ්ණාව පදනම් කරගෙන මිනිස් මනස තුළ සිදුවෙන ක්‍රියාවලීන් හා නාම රූප හා විඥානයේ ක්‍රියාකාරීත්වයත් කියන මේ කරුණු ඔස්සේ සාකච්ඡා කළා. මේන් ලබා ගන්නා වූ අවබෝධයේ කුසල සම්පත්තීන් අපි නමින් මිය පරලෝකීය සියලු ඥාතීන්ටත් අනුමෝදන් වේවා. සියලු දෙවි දේවතාවුන්ටත් අනුමෝදන් වේවා. ඔබේ නිවෙස්වල දරුවන්ටත් ඔබටත් සියලු ආකාරයේ යහපත ආරක්ෂාව සිත සාන්තිය දියුණුව සැලසේවා. අප සියලු දෙනාට උතුම් වූ නිර්වාණ අවබෝධය පිණිසම මේ කුසල ශක්තියෙන් එකාකාරවම හේතු ආසනා වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරමු. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු ලෝක සාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු දේශනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු මම් පරන්ති. සියලු දෙනාටම තෙරුවන් සරණයි.